Good evening. අපි අනිත් තව ජොයින් වෙන්න කට්ටිය ඉන්නවද? සාමාන්‍ය 10ක් විතර ඉන්නවා මිස් හැබැයි. තව විනාඩියක් විතර බලමුද එහෙනම්? ඔකේ මිස්. ජොයින් වෙන්න කියන්නකෝ එහෙනම්.
අපි අනිත් අය ජොයින් වෙනකම් මේ පොඩ්ඩක් රිවයිස් කරමු. එදා මගදී ඩිස්කනෙක්ට් වුණානේ. අපි කතා කර කර හිටියේ ප්‍රෙෂර් අල්සර්ස් ගැන. ප්‍රෙෂර් සෝස්. කොට ප්‍රෙෂර් සෝ එකක් කියන්නේ අපි patient කවුරු හරි කෙනෙක් ඉඳගෙන හරි නිදාගෙන හරි එකම පොසිෂන් එකේ දිගටම හිටියොත් එතන ඩෙවලොප් වෙනවා ප්‍රෙෂර් සෝ එකක්. එතකොට ප්‍රෙෂර් සෝ එකේ අපිට ඉස්සෙල්ලාම කලර් චේන්ජ් එකක් දකින්න පුළුවන්. රෙඩ් කලර්, ඊළඟට බ්ලූයිෂ් කලර්, ඩාර්ක් කලර්, බ්ලැක් කලර් හුරුවට වෙනවා. ඊළඟට ඩෙවලොප් වෙනවා එයාලා එතන බ්ලිස්ටර්ස්. වතුර බුබුලු වගේ බ්ලිස්ටර්ස් හැදෙනවා. එතන බ්ලිස්ටර් ස්කින් එක බ්‍රේක් ඩවුන් වෙලා තුවාලයක් ඇවිල්ලා ඒක ඩීප් වුන්ඩ් එකක් යනකම් යන්න පුළුවන්. මේක තමයි මේ ප්‍රෙෂර් අල්සර් එකක් ඩෙවලොප්මන්ට් එක විදියට අපිට කියන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි කලින්ම මුල්ම කාලෙම ඒක අයිඩෙන්ටිෆයි කරගෙන ඒක වළක්ව ගන්න එක තමයි කරන්න ඕනේ. අපි මේ බ්ලිස්ටර්ස් ඇවිල්ලා ස්කින් බ්‍රේක් ඩවුන් වෙනකම් පේෂන්ට් මේ විදිහට කියන්නේ නැහැ. එතකොට අපි කරන්න ඕනේ ප්‍රෙෂර් අල්සර්ස් එන එක ප්‍රිවෙන්ට් කරගන්න. එතකොට අපිට තියෙන්නේ ප්‍රෙෂර් අල්සර්ස් එන තැන් අයිඩෙන්ටිෆයි කරගන්න. ඒකට අයිඩෙන්ටිෆයි කරගන්නකොට අපි ඒවට කියනවා ප්‍රෙෂර් ඒරියාස්, ප්‍රෙෂර් පොයින්ට්ස්. ප්‍රෙෂර් පොයින්ට්ස් අපිට දකින්න පුළුවන් ගොඩක් වෙලාවට මේ බෝන් ප්‍රොමිනන්ට් වෙන තැන්. බෝන් ප්‍රොමිනන්ට්. දැන් මේ ඉන්නේ patient supine position. supine කියන්නේ patient උඩ අතට ඉන්න. උඩ අතට ඉන්නකොට මේ බෝන් එක ප්‍රොමිනන්ට් කියන්නේ ඉස්සිලා වගේ පේනෙන තැන්. ප්‍රොමිනන්ට් වෙනවා කියන්නේ ඒ වගේ තැන් තමයි ප්‍රෙෂර් පොයින්ට් විදියට ගන්න. මේවා තමයි එතකොට ප්‍රෙෂර් පොයින්ට්. හෙඩ් එකේ බැක් එක, ෂෝල්ඩර් බ්ලේඩ් එක, එල්බෝ එක, සේක්‍රම් එක, හීල් එක. සේක්‍රම් කියන්නේ හිප් බෝන් එක. හීල් එකේ බෝන් එක තියෙන තැන. ඊට සයිඩ් එකට ඉන්නවනම් මේ පොයින්ට්ස්. මේවා තමයි ප්‍රෙෂර් පොයින්ට්ස්. ඉයර් එක, ෂෝල්ඩර් බ්ලේඩ් එක, ෂෝල්ඩර් එක, එතකොට රිබ්ස්. අපි කියන්නේ අස්ති පපු කුහරේ අස්ති රිබ්ස්, හිප් එක, නී එක, ඇන්කල් එක. දනිස්සයි වලලුකයි. මේවා තමයි ප්‍රෙෂර් පොයින්ට්ස්. එතකොට අපි මේවා ගැන විශේෂයෙන්ම බලන්න ඕන patient කෙනෙක් හැරිලා ඉන්න පැත්ත අනුව. උඩ අතටම ගොඩක් වෙලා ඉන්නවනම් අපි හොඳට බලන්න ඕනේ මේ පැත්ත කොහොමද. පැත්තට හැරිලා ඉන්න patient කෙනෙක් නම් මේ ප්‍රෙෂර් පොයින්ට් හොඳට බලන්න ඕනේ. එතකොට අපි කරන්න ඕනේ ප්‍රෙෂර් සෝස් ඇති වෙන එක වළක්වන එක. ප්‍රෙෂර් සෝස් ඇති වෙන එක වළක්වන්න එක තමයි කරන්නේ. එතකොට අපි පළවෙනියටම කරන්න තියෙන්නේ patient ව identify කරගන්න ඕනේ. risk patient කෙනෙක්ද නැද්ද කියලා. risk patients ලා තමයි එතකොට unconscious patients ලා ඊළඟට එකම තැන මේ පැරලයිස් වෙලා ඉන්නවා නම් එයාලා risk patients ලා ගොඩාක් කල් බෙඩ් එකේ බෙඩ් රිඩන් patients ලා විදිහට ඉන්න අය risk patients ලා ඊළඟට දැන් critically ill කියනවා ගොඩාක්ම අසනීප වෙලා දැන් නැගිටින්න බැරි අය කියනවා එයා critically ill patients ලා සර්ජරි කරලා එක තැන වෙලා ඉන්නවනම් ඒ patients ලා එතකොට ඒ වගේ ගොඩක් risk patients ලා ඉන්න බෙඩ් එකටම වෙලා එකම තැනට වෙලා ඉන්න patients ලා. ඒකට එයාලා තමයි අපි identify කරගන්න ඕනි තුවාල හැදෙන්න පුළුවන් කියලා. pressure source හැදෙන්න risk patients ලා. එතකොට you have to identify risk patient. Then assess the skin. assess කරන්නේ මොනවද අපි color එක බලන්න ඕනි. රතු පාට වෙලා කොහේ හරි තැනක් දැක්කොත් එතන අපි ඒක prevent කරන්නේ මේ පැත්ත හරවන්න නැතුව අනිත් පැත්තට හරවලා පැත්ත rotate කර කර තියන්න. assess the skin. skin color එක බලන්න ඕනේ. ඒතර blisters develop වෙලාද බලන්න ඕනේ. එතන මොන හරි pain එකක් තියෙනවද ඒව බලන්න ඕනේ. Then keep skin clean and dry. හැම වෙලේම patient dry, clean and dry වෙන්න ඕනේ. urine pass කරගෙන, motion pass කරගෙන, දාඩිය දාගෙන ඒ වගේ ඉන්නවනම් ඒ කෙනෙක්ට හැදෙන්න ඉඩ තියෙන එක වැඩි. pressure source හැදෙන්න ඉඩකඩ වැඩි. So the patient should be clean and dry. Then encourage mobility. Mobility කියන්නේ patient move වෙන එක. patient හැරෙන්නේ නැත්තම් අපි හරවන්න ඕනේ. every 2 hourly අපි හරවන්න ඕනේ patient. දැන් side line එකට පැය දෙකයි උඩ අතට පැය දෙකයි අනිත් පැත්තට පැය දෙකයි. ඒ වගේ පැය දෙකෙන් දෙකට හරවන්න ඕනේ.
එතකොට වාඩි වෙන්න පුළුවන් කෙනෙක් නම් වාඩි කරන්න ඕනේ. ඇවිදින්න පුළුවන් කෙනෙක් නම් අඩු ගානේ ඇඳ වටේ හරිවත් ඇවිදවන්න ඕනේ. මොබිලිටි මූවමන්ට් එක තමයි වැදගත් මේ ප්‍රෙෂර් සෝස් හැදෙන්නේ නැති වෙන්නේ. ෆිසියෝതെරපිස්ලා එනවා ඒවට උදව් කරනවා ෆිසියෝതെරපි දෙනවා ඊළඟට තව එක එක අය එනවා මේ පේෂන්ට්ලා මොබිලයිස් කරන්න එන්කරේජ් කරන්න. ඒකට රික්‍රියේෂනල් ඇක්ටිවිටීස් කරවන්න පුළුවන්. ෆිසියෝതെරපි කරවන්න පුළුවන් එක්සර්සයිස් කරවන්න පුළුවන් පේෂන්ට් වාඩි කරවලා ඉන්න පුළුවන්. ඒ වගේ දේවල් අපි එන්කරේජ් කරන්න. Then encourage adequate fluid and food intake. Fluid and food කිව්වම fluid අඩු වුණොත් dehydration. වතුර අඩුයි නම් ඇඟේ වේලෙනවා dry වෙනවා. So dry වුණොත් risk එක pressure source හැදෙන්න. food එක වැදගත් වෙන්නේ food වල තියෙන්න ඕනේ vitamin C, protein. vitamin C, protein inadequate වුණොත් එහෙම deficiency වුණොත් එහෙම තුවාලයක් හැදුනත් සනීප වෙන්න කාලයක් ගන්නවා. එතකොට තුවාල හැදුනොත් සනීප වෙන්න නම් vitamin C and protein තියෙන කෑම වේලක් patient balance diet එකක් තියෙන්න ඕනේ patient ගේ මේවා මේ skin එක හොඳ healthy වෙන්න. Then avoid friction. friction කියන්නේ එකිනාට එකිනකම ඇතිල් වෙනවා. common in a surface එක. ඇඳක නම් ඇඳ රෙද්දක් උඩ. ඒකට friction එකක් කියන්නේ දැන් ඇඳ රෙද්දේ අපි කියනවා free of wrinkles. රැලි නැති වෙන්න ඕනේ bed sheet එකේ top sheet එක. top sheet එකේ wrinkles තිබුණොත් එතන රැලි වැටිලා ඒකත් අර skin එකට දැන් වයසක කෙනෙක් නම් ගොඩාක්ම මේ තුනී හමක් තියෙන්නේ. තරුණ කෙනෙක්ගේ වගේ නෙවෙයි තුනී හමක් තියෙන්නේ. එතකොට අර fat එක අඩුයි යාළගේ skin එක තුනී වෙලා තියෙන්නේ. අර වගේ රැලි වලට උනත් හැම තුවාල වෙන්න පුළුවන්. friction කියන්නේ දැන් අපි patient වාඩි කරලා මේ දැන් බෙඩ් එකේ head end එක උස්සලා තියෙනකොට නිකම්ම patient පහලට slip වෙලා යනවා. එතකොට හැමතිස්සෙම slip වෙවි යනකොට හැම ඇතිල් වෙනවා අර bed sheet වල mattress එකේ පිටිපස්සේ ඒක friction එක. එතකොට අපි patient මේ වගේ slip වෙලා පහලට යන එක avoid කරන්න support එකක් දීලා තමයි patient ගේ head end එක උස්සලා patient bed එකේ වාඩි කරනවා නම් කරන්න ඕනේ. friction avoid කරන්න. ඒ කියන්නේ ඇතිල් වෙන ඒවා. හාමයි mattress එකයි. හාමයි පුටුවයි. හාමයි bed sheet එකයි. ඒ වගේ avoid කරන්න ඕනේ friction. Then avoid rubbing or massaging over bony prominence. bone එක prominent වෙලා තියෙන දැන් වැලමිට හන්දිය ඊට පස්සේ දනිස් shoulder එකේ bones තියෙන තැන් hip එකේ bone එක prominent වෙන තැන් ඒ වගේ තැන් අපි මසාජ් කරන්න rub කරන්න යන්නේ නැහැ. අපි massaging හරි rubbing හරි කරන්නේ අපි muscle එක එහෙම තියෙන තැන්. අර bones තියෙන උඩ අතුල්ලන්න rub කරන්න යන්නේ නැහැ. ස්කින් එක දැන් අපේ ස්කින් වගේ නෙවෙයි වයසක අයගේ ස්කින් එක වෙනස්. ඒකට ඒක නිතරම වුණොත් එහෙම තුවාල වෙන්න බලන්න. Then avoid talcum powder. dry skin එක එන්න බලපානවා talcum powder දැන් පාවිච්චි කරන්නේ moisturizing lotion තමයි පාවිච්චි කරන්නේ. For those who are incontinent, change pads and carry out skincare as required. Incontinent කියන්නේ එයාට පාස් කරනවා නම් යූරින් පාස් කරනවා නම් කන්ට්‍රෝල් කරගන්න බෑ. motion පාස් කරනවා නම් කන්ට්‍රෝල් කරගන්න බෑ. ඒවට කියනවා incontinent. ඒකට incontinent අයට මේ diapers අඳින්න ඕනේ patients කට. නැත්තම් නිකම්ම ඇඟේ පාස් වෙනවා. ඉඳන් ඉන්න පුටුවල යනවා, බෙඩ් එකේ යනවා. ඒකට හැමතැනම soil වෙනවා. එතකොට මේ වගේ diapers ඇඳගෙන ඉන්නකොට ඒ patient ලා ඇවිදින්න කරන්න පුළුවන් වුණත් diapers අඳින්න වෙනවා මොකද incontinent. ඒ වගේ අයට skin care එක හරිම වැදගත් බලන්න ඕනේ යාළගේ diapers නිතරම wet වෙලාද motion pass වෙලාද ඒ වගේ ඒවා අපි බලන්න ඕනේ patient ගේ diaper එක ගැන. Then assistive device where needed. assistive devices විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් air mattress.
ඊළඟට water mattress. water mattress නම් අපිට hospital setup වල නැහැ. air mattress තමයි දකින්නේ. කොට air mattress, water mattress ඊළඟට තව ඒ වගේ තියෙනවා devices. අතට මේ අත් තියෙන තැන් වලට මේ පාවිච්චි කරන්න පුළුවන් devices තියෙනවා. ඒ වගේ එක එක දේවල් තියෙනවා පාවිච්චි කරන්න පුළුවන් අපිට මේ pressure source එන්නේ නැති වෙන්න. අන්න ඒ වගේ දේවල් use කරන්න පුළුවන්. ඒකට bed ridden කෙනෙක් නම් ස්පෙෂලි අපි bed ridden patient ව අනිවාර්යෙන් pressure source එන්නේ නැති වෙන්න every 2 hourly change කරන්න ඕනේ position එක. back and sides කියනවා. එතකොට පැත්තට උඩ අතට පැත්තට මාරු කරනවා. Then use pillows to help positioning can protect knees and ankle. දනිස්සටයි ankles වලට. ankle එකටයි පාවිච්චි කරන්න පුළුවන් මේ තියන්න පුළුවන් අපිට pillows. patient පැත්තට හැරිලා ඉන්නකොට දනිස්සට යටින් pillow එකක් තියෙනවා mattress එකේ වදින්න නැති වෙන්න. එතකොට ඒකේ අර friction එකක් වදින්නේ නැහැ. එතකොට තුවාලෙන එක වලකිනවා. ඊළඟට knee එකට තියන්න පුළුවන් ankle එකට තියන්න පුළුවන්. ඒ වගේ මේ elbow එකටත් ඒ වගේ තියන්න පුළුවන්. දැකලා ඇති elbows වලටත් තියලා තිනවා pillows. extra pillows අපි patient එතකොට ඉල්ලලා ගන්න ඕනි bed ridden patient කෙනෙකුට දෙපැත්තෙන් හතර පැත්තෙම තියන්න. use protectors. elbow and heel protectors තියෙනවා මේ ඒවා ගන්න තියෙනවා මේ shops වල. හරියට නිකන් එයා ෆිල්ම් මේ බැලුන් එක වගේ තමයි ඒවා. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. Then avoid sheets made of synthetic material. අපි පාවිච්චි කරන්නේ cotton mix material එකක් තමයි patients ලට දාන්නේ. 100% cotton මේ material ගන්නෙත් නැහැ. එතකොට ඒ වගේ අර පැලි වැටෙන එක වැඩි. synthetic ඒවා ගන්නෙත් නැහැ. කෘත්‍රිම මේ ඒවා ගන්නෙත් නැහැ material එක bed sheet වලට. cotton mix material එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ patients ලට. cotton mix එක. Then avoid creases or crumbs. මේ අපි වැලි වැටෙන්නේ නැති වෙන්න හොඳට sheet එක wrinkles නැති වෙන්න හොඳට දාන්න ඕනේ top sheet එක. අපි දැන් top sheet දානකොට ඉගෙන ගන්න නැති bed making එකේ top sheet එකේ patient වදින පැත්තට අපි අර කන පිට වැටෙන්නවත් දාන්නේ නැහැ. ධාරේ දාන්නේ අනිත් පැත්තට. වාටිය. ඒක කියන්නේ patients ලට ඒක harm එකක් වෙන්න පුළුවන් දේවල් අපි avoid කරනවා. When sitting in bed prevent sliding as disc and friction. එතන කතා කරා වගේ වාඩි වෙලා ඉන්නවනම් friction avoid කරන්න එයාට පොඩ්ඩක් හොඳට position කරන්න ඕනේ. යාව නිකන් slide වෙලා යන්නේ නැති වෙන්න දෙපැත්තෙන් pillows තියලා support කරලා තියන්න ඕනේ වාඩි කරලා ඉන්නවනම් bed එකේ. Then you can use special mattresses like air mattress or water mattress. මේවා තමයි අපිට පාවිච්චි කරන්න පුළුවන් pressure source වළක්ව ගන්න patients ලට පාවිච්චි කරන්න පුළුවන් දේවල්. ඊළඟට අපිට back massage කරන්න පුළුවන්. back massage. back massage කරන එකනොත් අපිට මේ prevent කරගන්න පුළුවන් හොඳට circulation supply එක වැඩි කරලා patients ලට pressure source හැදෙන එක වළක්ව ගන්න පුළුවන් back massage කරනවා. back massage කරනකොට back එක කියන්නේ අපි පිට තමයි ගොඩක් වෙලාවකට patients ලා උඩ අතටම ඉන්නවා. උඩු අතටම ඉන්නකොට තුවාල හැදෙන්න ගොඩාක්ම risk එකක් තියෙනවා back එකේ පිටේ. ඊළඟට hip එක හරි. එතකොට මේ පැත්තේ circulation අඩු වෙනවා patient උඩ අතටම හිටිනවා. අපි කියනවා supine position එකේ ඉන්නකොට. lateral දැම්මත් hip එකේ පැත්තක් side එකක් වදිනවා. එතකොට මේකේ අපි කරන්නේ blood circulation එක improve කරන්න තමයි අපි මේ bedridden patients ලට එක තැන ඉන්න patients ලට back massage එක කරන්නේ. blood flow එක improve වෙනකොට blood circulation එක improve වෙනකොට එතනට හොඳට blood supply එක එනවා.
ඔක්සිජන් සප්ලයි එකක් එනවා, නියුට්‍රිෂන් හම්බ වෙනවා. තුවාල හැදෙන එක රිස්ක් එක අඩු වෙනවා. So you can give back massage to the patient. ඒකට අපි බලමු back massage ගැන. Back massage is usually given after patient's bath. bath එක දීලා නැත්තම් single මේ procedure එකක් විදිහටත් කරන්න පුළුවන් back massage එක. back massage එක sponge bath එකේ back care එක කරාට පස්සේ skin එක clean කරාට පස්සේ back massage කරන්නත් පුළුවන්. එහෙම නැත්තම් single procedure එකක් විදිහට තනියම කරන්නත් පුළුවන්. So it increases blood flow to the skin and muscles. blood flow එක වැඩි කරන එක තමයි ඒකේ ප්‍රධානම දේ. blood circulation එක improve කරනවා. blood circulation improve කරාම තමයි අර තියෙන ප්‍රශ්න අඩු වෙන්නේ. Then it relieves muscle tension, promote relaxation, relieve pain and stiffness, prevent pressure sores. muscle tension කියන muscle දැන් තද වෙලා තියෙනවා නම් ඒවා relieve කරනවා. patient relaxation එකක් දෙනවා. bed එකේම ඉන්න patient මේ isolate වෙලා වගේ ඉන්න patients ලා යාලව relax කරනවා. ඊළඟට pain එකක් තියෙනවා නම් තද ගතියක් තියෙනවා නම් මොනවා හරි ඒවට relief අඩු කරනවා. ඊළඟට තවත් මේකෙන් දෙන්නේ pressure sores හැදෙන එක වළක්වන්න පුළුවන් මේ back massage වලින්. එතකොට අපිට හැමෝටම back massage දෙන්නත් බෑ. හැම patient back massage දෙන්න බෑ. අපි මේ patient assess කරලා බලන්න ඕනේ මේ back massage දෙන්න පුළුවන් කෙනෙක්ද බැරි කෙනෙක්ද කියලා. හැම ලෙඩාටම දෙන්න යන්නේ නැහැ. අපි බලන්න ඕනේ patient fractures මොනවා හරි වෙලා තියෙනවා. fractures කියන්නේ bone මේ fractures. අස්ථි බිඳී යාම් වෙලා මොනවා හරි තියෙනවා. එතකොට related වෙන්න ඕනේ ribs. vertebral column. ribs කියන්නේ අපේ පාර්ශ්ව තියෙන්නේ අන්න ඒවා. උරස්කුවරියේ තියෙනවා ribs. ඒවා fracture වෙලා නම් සුෂුම්නාව වටේ තියෙන bones වලට මොන හරි fracture එකක් වෙලා තියෙනවා නම් එහෙම ලෙඩුන්ට අපි back massage දෙන්න යන්නේ නැහැ. ડોක්ටර් කෙනෙක් ඕඩර් කරලා තිබ්බොත් මෙයාට දෙන්න එපා, මෙයාව පොසිෂන් වෙනස් කරන්න එපා කියලා එහෙම අයට දෙන්නේ නැහැ. අපි දෙන්න කලින් අහන්න ඕනේ අපිට ඉන්න සුපීරියර් කෙනෙක්ගෙන්. නර්ස් කෙනෙක් හරි ડોක්ටර් කෙනෙක් හරි එතන ඉන්න caregiver ඉන්නවා සුපර්වයිසර්ස් ලා. එහෙම කෙනෙක්ගෙන් හරි අහන්න ඕනේ මේ patient back massage දෙන්න පුළුවන්ද කියන එක. එහෙම නැත්නම් notes කියවලා බලන්න ඕනේ මේකේ මොනවා හරි ලියලා තියෙනවද එපා කියලා. caregiver notes හරි patient ගේ notes හරි තියෙනවා. මේවා කියවලා බලන්න ඕනේ. Then contagious skin conditions. contagious කියන්නේ අපි අල්ලලා තව කෙනෙකුට ඒ වගේ බෝ වෙන්න පුළුවන්. දැන් herpes, boils, සරාම්ප වර්ග ඊළඟට chicken pox වගේ ඒවා එහෙම skin diseases තියෙනවනේ ගෑවුනොත් තව කෙනෙකුට බෝ වෙනවා. ඊළඟට ඒ blisters කැඩුනොත් එහෙම ඒක worse වෙනවා. අන්න ඒ වගේ skin condition තියෙනවා නම් අපි ඒ අයට back massage කරන්නේ නැහැ. Other skin conditions like burns, rashes or sores. burn injury එකක් වෙච්ච කෙනෙකුගේ තුවාලයක් පිටේ පිච්චිලා තියෙනවා නම් එහෙම අයට කරන්නේ rashes ඇවිල්ලා තියෙනවා නම් ලොකු තුවාල හැදිලා තියෙනවා නම් pressure sores ආපු කෙනාට කරන්න යන්නේ නැහැ එතන. අපි එතන massage කර කර rub කරන්න යන්නේ නැහැ. Then circulatory system issues. pressure වැඩි අය ඉන්නවා ඊළඟට ඔය එක varicose vein වගේ ප්‍රශ්න තියෙන අය ඉන්නවා. ඒවා චෙක් කරලා බලන්න ඕනේ. ප්‍රෙෂර් වැඩි කෙනාට අපි ගිහිල්ලා මසාජ් කරනවා කියන්නේ යාව අපි එක්සර්සයිස් කරනවා වගේ වැඩක්. එතකොට අපි ඒවා චෙක් කරන්න ඕනේ ප්‍රෙෂර් වැඩි කෙනාට මොනවද මේවා කරන්න හොඳද? ඇවිද්දවන්න හොඳද? බෙඩ් එකෙන් බස්සන්න හොඳයිද? ප්‍රෙෂර් වැඩි නම් මේ patient ගේ condition එකත් එක්ක මේ දේවල් කරන්න හොඳයිද කියන එක චෙක් කරලා බලන්න ඕනේ. ඒවා contra indication කියන්නේ කරන්න හොඳ නැහැ. කරන්න එපා කියලා කියන්නේ. contra indications. Then digestive system issues. සමහර අයට තියෙනවා digestive system එකේ ප්‍රශ්න. ulcers තියෙන අය ඉන්නවා.
ඊළඟට irritable bowel syndrome කියලා තියෙනවා. දැන් මේවා අපිට ඩිසයිඩ් කරන්න බෑ. caregiverට ඩිසයිඩ් කරන්න බෑ. ඒවා එපා කියලා තියෙනවා නම් ඒක high authority එකකින් අපිට කියනවා මේ patient කට කරන්න එපා කියලා. දැන් අපි මේවා දැනගන්න කිව්වට අපි තනියම ඩිසයිඩ් කරන්නේ නැහැ එතනට ගිහලා කාගෙන් හරි අහන්න ඕනේ මේ patient back massage කරන්නද කියලා. ස්පෙෂලි ඔයාලා දැනගන්න දැන් මේවා අහනවා සමහර වෙලාවට MCQ වල එහෙම නැත්නම් YY එකේදී අහනවා මොන වගේ අයටද අපි back massage කරන්නේ නැත්තේ කියලා. at least එකක් දෙකක් තුනක් මතක තියාගන්න කාටද back massage කරන්නේ නැති ලෙඩ. මොන වගේද? common condition තුනක් වගේ මතක තියාගන්න. එතකොට අපි බලමු back massage එක. මේකේ නෝට් එක කියවන්න කලින් මේක කියවුවට තේරුමක් එන්නේ නැහැ. වීඩියෝ එකක් තියෙනවා මම ෂෙයා කරන්නම්. මේකේ නෝට් එකේ මේ ඉන්දියන් ප්‍රොසීජර් එකක් තියෙන්නේ. බෑක් එක ක්ලීන් කරලා තමයි බෑක් මසාජ් එක දෙන්නේ. එතකොට මේ අපි ස්පොන්ජ් බාත් එකක් දීලා බෑක් මසාජ් කරනවා නම් ඕල්රෙඩි අපි බෑක් එක ක්ලීන් කරනවා මේ ස්පොන්ජ් බෑග් එකක් අරගෙන. තනියෙන් ඔයාලට එක්සෑම් එකකදී කිව්වොත් බෑක් මසාජ් එකක් කරන්න කියලා අපි කරන්න ඕනි බෑග් එක ක්ලීන් කරලා තමයි බෑක් මසාජ් එක පටන් ගන්න ඕනේ. එතකොට බෑග් එක ක්ලීන් කරන්න ඕනි බෑක් මසාජ් එක කරන්න ඕනි දෙකක් තියෙනවා එතන ප්‍රොසීජර් Excuse දෙකක්. me, miss. ඔව්. අපිට ඒකෙත් මේ ප්‍රැක්ටිකල් එකක් තියෙනව නේද? ඒ කියන්නේ අපිට මේක වෙනම ඔව්. ආපහු ප්‍රැක්ටිකල්. ඔව් මේ ඔක්කොගේම ප්‍රැක්ටිකල් තියෙනවා. තියරි එක කරලා තමයි ප්‍රැක්ටිකල් එකට යන්නේ. Okay miss, okay. හරිනේ. Article preparation. A clean tray containing Macintosh and draw sheet. This Macintosh and draw sheet helps to protect the patient's mattress as well as the linen. Then we need two bowls. One is with water, another. එතන Now I am going to explain about article preparation. A clean tray containing Macintosh and draw sheet. This Macintosh and draw sheet helps to protect the patient's mattress as well as the linen. Then we need two bowls. One is with water, another one is empty. For cleaning the back of the patient, if it is dirt, we want to replace it. So we need a two bowl. Next is sponge bag. With the help of sponge bag, we have to clean. Then soap with soap dish. We have to apply soap and we have to clean the back. After that only we need to give back care. Then towel helps to dry the patient's back. Then kidney tray to collect the wet waste. Then we need a oil or powder, anyone, whatever is available near the patient, that we have to use for the back massage. Now I am going to explain about the client preparation. In client preparation, first is we have to check the client condition and identification of the client. Why we have to check मतलब बिकॉज हम लोग प्रोसीजर कर रहे हैं ना, वो कौन सा पेशेंट बराबर है का वही पेशेंट है, पेशेंट को अभी प्रोसीजर करते वक्त कुछ प्रॉब्लम नहीं होना चाहिए, इसके लिए क्लाइंट आइडेंटिफिकेशन और कंडीशन देखना है. सेकेंड इज वी हैव टू एक्सप्लेन द प्रोसीजर टू द क्लाइंट, क्योंकि हम लोग गुड रैपोर्ट मेंटेन करने के लिए और गुड कम्युनिकेशन करने के लिए हम लोग क्या करने वाले हैं वो पूरा पेशेंट को बताना चाहिए. थर्ड इज प्रोवाइड प्राइवेसी टू द पेशेंट. कोई नहीं देखना चाहिए, पेशेंट को भी ऐसा फील नहीं होना चाहिए सब लोग देख रहे हैं मेरे को करके, वो नहीं होना चाहिए, इसलिए क्लाइंट को प्रोवाइड प्राइवेसी टू द क्लाइंट. फिर आर्टिकल्स है ना पेशेंट के पास में लेके रखना है. और इन बैक केयर सब प्रोसीजर में कैसे राइट साइड ऑफ द पेशेंट हम लोग आर्टिकल अरेंज करना है, बट बैक केयर के प्रोसीजर में अकॉर्डिंग टू द पेशेंट कंडीशन पेशेंट को कौन सा तरफ टर्न कर सकते वो साइड आर्टिकल अरेंज करके प्रोसीजर करना है. Now I am going to explain the steps of procedure. First step is move the client near towards you. Second is turn the client on his or her side, whichever comfortable position, that side you have to turn the patient. Next,
Macintosh and draw sheet at the back of the client to protect the mattress and linen of the patient bed. Client's back, if any abnormalities, कुछ redness, कुछ rashes, कुछ है का, वो check करना है. उसके बाद अभी first step is I have to wear a sponge bag. After wearing sponge bag, we have to dip in the water. Dip and squeeze. Apply over the back from the neck to the lower part of the back in a circular motion. क्यों circular motion करते हैं? मतलब क्योंकि blood circulation अच्छे से होने के लिए circular motion करना है. उसके बाद वेट होने के बाद सोप अप्लाई करना है बॉडी को. सोप भी अप्लाई करते वक्त नेक से नीचे तक बटक तक आना है. Then rinse the sponge bag cleanly. Then clean the body, clean the soap, everything in a circular motion. After cleaning, you have to remove the sponge bag and keep it in a kidney tray because it is a wet one. So you have to keep it in a kidney tray. After that, take a towel, bath towel, and dry the patient's back. After drying, now back clean is, we have cleaned the back. Now if you have anything, whether oil or powder or any lotions, whatever is there you can use. So I am using to my patient today powder. So when you use powder, you should place in your palm, rub with your two palms and apply over the back from neck to back. If you not have powder, you can take it again. Like this you have to apply for 2 to 3 minutes. Now I want to do a procedure. So the procedure is, it is 4 steps are there. So I will tell you what are the 4 steps. There are 4 steps of back care is there. First one is effleurage, petrissage, kneading and tapotement. The first one is effleurage. So how to do effleurage? Effleurage matlab from the buttock to, you have to do like this, circular motion. Okay, you have to till go to the neck. Okay, again come back. Again you have to do in a circular motion. क्यों circular motion करते? पेशेंट का ब्लड सर्कुलेशन अच्छे से होगा इसलिए. ऐसा 5 बार करना है. Next step is petrissage. How to do petrissage? Petrissage मतलब from the buttock you have to fold the muscles like this. ऐसा फोल्ड करते वक्त पेशेंट को कंफर्ट होगा और उसका मसल्स पूरा रिलैक्स होंगे. फिर से ऐसा आना है वापस, फिर से ऐसे ही करना है. ऐसा 5 बार करना है. थर्ड स्टेप इज kneading. So how to do kneading? Kneading मतलब place a thumb finger on the spine and you have to give pressure over the spine alternatively. So when you give pressure on the spinal cord, the patient will feel relaxed, and if any pain, anything is there, he will be comfort also because he is continuously lying on the same position. So like this procedure has to be repeated for 5 times again. Now I am going to tell you about tapotement. This is the 4th step of back care. So how to do tapotement? When you do tapotement, you should keep your hand like this because this all should be together and here the air will be present.
When you're putting massage on the back of the client, it will not give more pressure to the patient. So he will feel comfort, and so I'll show you how to do deportment. So like this you have to place it and you have to do like this. Again you have to come like this. Why you do this deportment? To any congestion, anything is there in the lungs, it will be relief for the patient. Now we have to remove the Macintosh and towel. And give comfortable position to the patient. Give comfortable position to the patient. After giving comfortable position to the patient, you have to replace all the articles in the respective areas and do recording what procedure you have done, on which patient, time, date, everything in a clear manner. So I think friends you have understood this procedure. So if any doubt you give, your suggestion is always welcome. So the back massage, the patient's back. Massage the patient back, beginning at the base of the spine. Base of the spine කියන්නේ එතකොට මෙන්න පිටේ base of the spine කියන්නේ පහළ ඉඳන් තමයි පටන් ගන්නේ මසාජ් එක. පහළ ඉඳන් උඩහට තමයි යන්නේ. Circulation improve කරන්නේ මේ පහළ ඉඳන් උඩහට යන්න. උඩ ඉඳන් පහළට මසාජ් කරන්නේ. උඩ ඉඳන් කරන්නේ පහළට cleaning කරන එක තමයි. පහළ ඉඳන් උඩහට තමයි මසාජ් කරන්නේ. You have to start beginning at the base of the spine, moving upwards to the shoulders. පහළ ඉඳලා උඩහට කරන්න. එතකොට අපි patient position කරගන්න පුළුවන්. position දෙකක් කරගන්න දෙවිදියටම කරන්න පුළුවන්. අපි කියනවා prone position. එහෙම නැත්නම් side line position. මේ position දෙකටම patient ගේ back massage කරන්න පුළුවන්. prone position කියන්නේ මෙන්න මේ විදිහට. patient මූණ පහළට ඉන්න විදිහට. මුණින් අතට. prone position. Side line කියන්නේ පැත්තට ඉන්නේ. දැන් අර ඉස්සෙල්ලා patient වීඩියෝ එකේ හිටිය side line position lateral කියලාත් කියනවා. prone position විදිහටත් ඉන්න පුළුවන්. side line විදිහටත් ඉන්න පුළුවන්. එතකොට අපිට basic strokes අපි කියනවා 4ක් තියෙනවා. basically massage කරනකොට strokes කියන්නේ අපි අත ගෙනියනම විදිහ. මේ 4 නම් මතක තියාගන්න ඕනේ. ප්‍රැක්ටිකල් එක කරද්දිත් මතක තියෙන්න ඕනේ. නැත්තම් නම මතක නැත්තම් මොකද්ද කරන්න කියන එක දන්නේ. මේ එක නමක් එෆ්ලුරාජ් කියලා වෙන જાතියක එකක් කරන්න බෑ. නමයි ටෙක්නික් එකයි දෙක එකට යන්න ඕනේ. ඒක නම මතක තියෙන්න ඕනේ. බේසික් ස්ට්‍රෝක්ස් 4යි. එෆ්ලුරාජ් කියන්නේ මේක. අපි පටන් ගන්නවා ස්පයින් එකේ පහලින් back එකේ පහලින් අපි buttocks හරියෙන් පටන් ගන්නෙ. long sweeping strokes අපි circular motion යනවා පහලින් ඉඳන් උඩහට shoulder level එක හරියට. එතකොට firm and light pressure තමයි අපි දෙන්නේ. අපි palm එක පාවිච්චි කරන්නේ. අත්ල palm එකයි අපේ ඇඟිලි තුඩුයි ඔක්කොම එකට කරලා පාවිච්චි කරනවා. palm and fingertips. එකතු කරලා තමයි යන්නේ. පහළ ඉඳන් උඩහට circular motion මේව long strokes විදිහට යන. උඩට ගිහිල්ලා දෙපැත්තෙන් පල්ලෙහාට එනවා. අපි ඒකට කියනවා එෆ්ලුරාජ්. long sweeping strokes. sweeping කියන්නේ අපි අත අතුල්ලගෙන යන්නේ. sweep කරගෙන. strokes that alternate between firm and light pressure can be performed using the palm
අල්ලෙනුයි palm of the hand or the fingertips. අල්ලයි අතයි දෙකම පාවිච්චි කරනවා. මේකට කියන්නේ effleurage. නම මතක තියාගන්න ඕන. අනිත් එක මේ තියෙන petrissage. picture එකත් එක්ක යන්නේ petrissage. petrissage කිව්වම ඒක අපි දැන් අර ඉස්සෙල්ලා kneading කියන එක වෙනම ගත්තා. මේක petrissage කියන්නේ kneading. අපි කියන්නේ දැන් පිටි ගුලියක් අනලා රොටි හදන්න knead කරනවා කියලානේ කියන්නේ knead. අපි පිටි අනනවට කියන්නේ kneading කියලා. අල්ලයි ඇඟිලි ටිකෙන් අපි ඇඟිලි වලින් කරන්නේ kneading. පිටි kneading කරනවා තමයි කියන්නේ ඒක. එන්න මේ thumb එකයි මේ four fingers මෙතන index finger එක ඒ ඇඟිලි ටිකයි thumb එකයි මේ වෙනම අරගෙන හැම නිකන් අල්ලනවා පිටි අනනකොට පිටි ගුලිය අල්ලනවා වගේ. ඒකට කියන්නේ petrissage. effleurage, petrissage. Kneading the muscles of the body to attain deeper massage. ඒකට හැම වෙලෙම ඒකත් යන්නේ පහළින් ඉඳන් උඩහට ස්පයිනල් කෝඩ් එක දෙපැත්තට අත් දෙක යන්න ඕනේ එකම විදිහට. එළ පහළට එනවා ස්ට්‍රෝක් ටිකක් වගේ. The thumb and the knuckles of the fingers. Knuckles of the fingers කියන්නේ අපි knuckle කියන්නේ කෙලවර වගේ. Knuckles of the fingers are used to knead the muscle. thumb එකයි finger අනිත් fingers ටික එකතු කරලා හැම පිටි ගුලියක් අන්නවා වගේ knead කරනවා. ඒකට කියනවා petrissage. petrissage. friction. friction එක අපි අර ඉස්සෙල්ලා මේ වීඩියෝ එකේදී පෙන්නුවා ඇඟිලි දෙක මෙහෙම මාරුවෙන් මාරුවට thumb එකයි මාරුවෙන් මාරුවට යනවා එහාට මෙහාට thumb එක thumb එකක් කරනවා මේක thumb එකක්. එතකොට මේක ඇතිල්ලීමක් තමයි වෙන්නේ අපි skin එක ඇතුල්ලනවා. friction කියන්නේ අතුල්ලනවා. ඇතිල්ලීම. මේක සමහර අය මේ palms එකට තද කරලා vigorously එක මේ අතුල්ලලා හැමේ තියෙන එක්කුත් කරනවා. ඒක මේ ඒකත් ඉතින් friction එකක් තමයි. මොකද අපිට එන්නේ ඒ temperature අතිල්ලීමෙන් එන hot surface එකක් තිබ්බහම එනවා massaging එකක්. එහෙම නැත්නම් අපි කරන්නේ අර මහපට ඇඟිල්ල මාරු කර අපි skin එක friction ඇතිල්ලීමක් කරනවා. palms වලින් rub කරලා තියෙන එකකුත් තියෙනවා. මේ දෙකම හරි. හැබැයි අපි පුරුදු වෙන්න ඕනේ අර ඇඟිල්ලෙන් යන රබ් කරන එක ස්කින් එක friction එක. ඇතිල්ලීමක් කරන්න. එතකොටත් මසාජ් එකක් වෙනවා. ඒකට කියනවා friction. The palms of the hand are rubbed together vigorously with each other or they are rubbed on the skin of the person. අත් දෙක අතුල්ලලා තියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි අර ඇඟිලි rub කරනවා skin එකේ ඉන්න කෙනාගේ being massaged in order to produce heat by friction. ඒකෙදි වෙන්නේ produce කරනවා heat එක friction එකෙන්. ඇතිල්ලීමක් කරන්නේ ඇඟිලි වලින්. එහෙම නැත්නම් palm එක. friction. අනිත් එක තමයි tapping මේකේ රූපයක් පෙන්වන්න බෑ. tapping කියන්නේ tap කරනවා. tap කරනවා මේක තමයි tapping. tapping කියන්නේ tap කරනවා. අපි අපේ අල්ල නිකන් කප් එකක් වගේ හදා ගන්නවා. නිකන් කෝප් එකක් වගේ හැඩයට අල්ල නමා ගන්නවා. නමලා ස්පයිනල් කෝඩ් එකට ගහන්නේ නැහැ. සුෂුම්නාව තියෙන මැදට ගහන්නේ නැහැ. දෙපැත්තට කප් කරපු හෑන්ඩ් එකෙන් කෝප් එකක් වගේ නමාගත්තු හෑන්ඩ් එකෙන් තට්ටු කරනවා. ටැප් කරනවා. ඒකට කියන ටැපොට්මන්ට්. ටැපින්. ටැප් කරනවා පහළින් ඉඳන් උඩට. ටැපොට්මන්ට්. මේවා තමයි basically massaging techniques. දැන් මේ ටැපොට්මන්ට් කරනවා දැකලා ඇති. ඔය සෙම තියෙන බබාලා එහෙම චූටි බබාලා එහෙම මේ අරන් ගියාම ෆිසියෝതെරපිස්ලා ටැපින් කරනවා. නෙබුලයිස් කරලා ඉවරලා ටැප් කරනවා. ICU වල ඉන්න patients ලට දැකලා ඇති ෆිසියෝതെරපිස්ලා එල පිටට ටැප් කරනවා. ඒ
lungs වල සෙම තියෙන මේ කට්ටියට. ඒතකොට ටැප් කරනකොට ඒ සෙම කැස්සත් එක්ක සෙම බුරුල් වෙලා කැඩිලා වගේ එනවා. ටැපින්. ඒක තමයි ටැපින් කියන්නේ. අතෙන් ගහනවා පිටට. කප් කරපිට නිකන් හાર્ඩ්ලි ගහන්නේ නැහැ ඒක. ලයික් ටැපින්. තට්ටු කරනවා වගේ. පොඩි බබාලට නිින්ද යන පිටට තට්ටු කරන්නේ අන්න ඒ වගේ එකක් තමයි මේ වෙන්නේ ටැපෝට් වල. මේවා තමයි මසාජින් ටෙක්නික්ස්. මේකේ නම් ටික මතක තියාගන්න ඕනේ. ප්‍රැක්ටිකල් එකට ආවම කරලත් පෙන්නනවා. ඒක රිටර්න් දීලා ඒක කරන විදිහත් එක්ක නමයි දෙකම එකට මතක තියාගන්න ඕනේ. මේක පොඩි එකක් තියෙන වීඩියෝ එකක් ආයෙ මතක් වෙන්න බලන්න. මේකෙදි පොඩ්ඩක් මේ ෆ්‍රික්ෂන් එක මේකේ වෙනස්කමක් තියෙනවා. Back care demonstration. ෆ්‍රික්ෂන් Back care demonstration. ප්‍රැක්ටිකල් එක කරනකොට කරන එක මතක තියාගන්න. නම් ටික මතක තියාගන්න පොඩ්ඩක් මේ වීඩියෝ එක බලන්න. Back care. Scientific form of massaging the back using different massaging strokes to provide cutaneous stimulation and thus promote comfort. What is the purpose? We're doing the back care for these purposes. To relieve muscle tension, to promote physical and mental relaxation, to relieve insomnia, to stimulate blood circulation, to assess the condition of skin, to prevent bad sore. Contraindication. Patients with rib fracture, burns, immediate post-operative period after coronary artery bypass graft, spinal injuries, lotion or oil, surgeries on back, equipment needed, lotion or oil, bath towel, bath blanket, soap, washcloth, warm water in basin, Macintosh, draw sheet, check the patient chart. Hi, good morning. Can you indicate your name, please? And the date of your birth? Thank you, Miss Junisa. By the way, I'm Rhea, your caregiver for today. Identify the patient and introduce yourself. Use at least 2 identification question. Perform hand hygiene and put on PPE as indicated. Before giving a patient a back rub, check their pulse rate and begin the assessing for pain or discomfort. And now tell me how you're doing in a pain scale between 0 and 10, 10 being the worst. Offer her an analgesic before giving a back rub to make her feel comfortable during the procedure. Explain the procedure and position them. Adjust the bed into a working level to prevent back injury. Adjust light, temperature, and sound within room. Close curtains, lower the side rails, and help the patient into prone or side lying position, Sims position. Expose patient's back, shoulders, upper arms, and buttocks. Cover remainder of the body using dignity sheet. Wash your hand with warm water. Inform patient that lotion will feel cold and wet. Apply hands first. To sacral area, massaging in circular motion, stroke upwards from buttocks to shoulders. Continue in one smooth stroke from upper back to arm. And laterally alongside of back, down to iliac crest.
Do not take hands off burn the patient's back till the end of the procedure. Continue massage pattern effleurage for at least 3 minutes. Effleurage smooths and extend muscles, increases nutrient absorption, improves circulation. Effleurage. They are long sweeping strokes that alternate between firm and light pressure, which can be performed using the palm of the hand or the fingertips. The knots and tension in the muscles tend to get broken with this massage technique. Continue performing Petrissage technique. Petrissage muscle kneading stroke relaxes tense muscles, stimulates local circulation. Petrissage. This is the technique of kneading the muscle of the body to attain deeper massage penetration. Perform tapotement for 2 minutes. Apply other remaining massaging techniques for at least 2 minutes. Friction. This move seeks to create heat to bring about relaxation of the muscles. The palms of the hand are rubbed together vigorously with each other, or they are rubbed onto the skin of the person being massaged in order to produce heat by friction. This technique can be used as warm-up for the muscles of the body to be treated for deeper massage. Encourage them to take a deep breath and relax. Vibration. This helps to loosen up the muscles by using a back and forth action of the fingertips or the heel of the hand over the skin. The muscles of the body are literally shaken up to loosen and relax the muscles. Apply oil or lubricants chew back as required. Wipe excess lubricant from patient's back with bath towel or tissue. After wiping the excess lubricant from the patients, help them to retie gown or assist pajamas. Help patient to comfortable position. Raise side rails as needed. Dispose of soiled towel and wash your hands. Record the response chew back massage and skin condition. Evaluate the patient's response to interventions. Reassess level of discomfort or pain using the original assessment tools. Reassess and alter plan of care as appropriate. Do not forget to record and report. Special consideration. For patient with history of hypertension and dysarrhythmia, assess pulse and blood pressure. Consider cultural preference. Do not give massage if any discoloration of skin present. A back massage should take about 5 to 10 minutes and can be given with patient's bath before bedtime or at any other time during the day. Determine if any allergies or skin sensitivities exist before applying lotion to patient's skin. The greatest relaxation effect of a massage occurs when the rhythm of massage is coordinated with patient's breathing. Back care dem අර බෙඩ් බාත් එකේදී අපිට එතන මේ හම්බෙන ප්‍රොසීඩර් එක තමයි බැක් කෙයා බැක් ක්ලීනින් ඇන්ඩ් බැක් කෙයා දෙකම එකට යන්නේ. දැන් අපි මේ ඉන්නේ තාම ස්කින් බොඩි කෙයා එකේ ටොපික් එකේ තමයි තාම ඉන්නේ. බොඩි කෙයා ස්කින් ඇන්ඩ් බොඩි කෙයා. ස්කින් ඇන්ඩ් බොඩි කෙයා කිව්වහම අපිට
ස්කින් කෙයාර් එකේදී ෂේවිං එකත් ඉන්ක්ලූඩඩ්. ඒකට ෆේස් ක්ලීන් කරනකොට මේල් පේෂන්ට්ස්ලාට නම් අපිට හම්බ වෙනවා ෂේවිං එක. ඒකට ෂේවිං කරන්න වෙනවා මේ ස්කින් කෙයාර් කරද්දී මේල් පේෂන්ට්ස්ලාට. So when assisting a patient, take care to avoid cutting him or her with the razor blade. Especially අපිට මේ precaution ගන්න ඕනේ අපි patient shaving කරනවා නම් patient ගේ skin එකට damage කරන්නේ නැතුව. razors පාවිච්චි කරනවා නම් ඒ වගේ මේ cut කරන්නේ නැතුව shaving කරන්න ඕනේ පරිස්සම. දැන් සමහර patients ලා ඉන්නවා වයසට ගිහපු අය blood thinners ගන්නවා aspirin වගේ එහෙම නැත්නම් warfarin වගේ බෙහෙත් ගන්න patients ලා aspirin කියන්නේ ලේ තුනී කරන බෙහෙත් warfarin කියන්නේ ලේ තුනී වෙන බෙහෙත්. ඒකට මේ වගේ බෙහෙත් ගන්න patients ලා ගොඩක් වයසට ගියාම ඉන්නවා. මේ වගේ අයට පොඩි තුවාලයක් උනත් ලේ ගලන්න පුළුවන්. දැන් මොනෙත් පොඩි තුවාලයක් කැපුණා ලේ ගලන්න පුළුවන්. ඒක නිසා අපි patients ලගේ shaving කරනකොට අනිවාර්යයෙන්ම පරිස්සමට කරන්න ඕනේ patient ව කට් කරන්නේ නැතුව. දැන් මේල් අයට නම් ඒක මේ පරිස්සමට කරන්න පුළුවන් මේ පුරුදු නිසා සමහර අය females ලා male patients ලට කෙයා කරන්න ගියාම ඒක පුරු නැති වුණොත් එහෙම හරියට damage වෙන්න පුළුවන්. ඒ නිසා අපි දැන් අපි කියන්නේ මේ බැලුන් එකකට බැලුන් එකක් උඹලා තියෙන බැලුන් එකක් අපි රේසර් එකෙන් කොහොමද පාවිච්චි කරන්නේ ඒක ඩැමේජ් කරන්නේ නැතුව අන්න ඒ වගේ තමයි ෂේවිං කරන්න ඕනේ patient කෙනෙක්ගේ skin එක. ඒ වගේ පරිස්සම කරන්න ඕනේ. So patients prone to bleeding example those receiving anticoagulants. Anticoagulants කියන්නේ warfarin වගේ දේවල්. example එකක් තමයි warfarin කියන බෙහෙත. ලේ තුනී වෙන ලේ කැටි ගහන්නේ නැති වෙන්න ගන්න බෙහෙත්. and or high doses of aspirin. aspirin ගන්න ලෙඩ වෙනවා heart patients ලා ඉන්නවා ඒ වගේ අය. or those with low platelet count. සමහර අයගේ platelet count අඩු අය ඉන්නවා. platelet count අඩු අයගේ ලේ ගලන්න හැකියාව වැඩි කැපුණොත් තුවාලයක් වුණොත් ලේ ගලනවා වැඩි. ඒ වගේ අයට අපි ගොඩාක්ම වෙලාවට පරිස්සමට කරන්න නම් අපි පාවිච්චි කරන්න ඕනේ ඉලෙක්ට්‍රික් රේසර්ස්. ඉලෙක්ට්‍රික් රේස් එකක් පාවිච්චි කරනවා නම් බලන්න ඕනේ. Then you have to check before using an electric razor, you have to check for cords or other electrical hazards. ඒක check කරන්න ඕනේ charge වෙලාද කියලා බලන්න ඕනේ. charge බැටරි දානේව තියෙනවා නම් බැටරි වැඩ කරනවාද බලන්න ඕනේ. ඊළඟට plug කරලා පාවිච්චි කරනවා නම් මේ වතුර ගෑවෙන්නේ නැති වෙන්න නැත්නම් patient කරන්ට් වදිනවා. ඊළඟට හොඳට කලින් charge වෙලා තියෙන්න ඕනේ. patient එක shave කර ඉන්න ගමන් මැදින් charge නැති වෙලා ගිහිල්ලා භාගයට shave කරන එක දාලා යන්න බෑ අපිට shaving මේ charge කරන්න. ඒකට අපි හොඳට check කරන්න ඕනේ අපේ shaving machine එක charge වෙලාද. ඒ වගේ මොනාරි plug කරලා කරන්න තියෙනවා නම් ඒ වගේ electrical hazards තියෙනවද? risk එකක් තියෙනවද නැත්නම් current වද? ඒවා check කරලා තමයි අපි පටන් ගන්න procedure එක. ඒකට electrical razors පාවිච්චි කරනකොට දැන් වතුර ගොඩක් ගාලා සබන් ගොඩක් ගාලා කරන්න නැති ඒවා තියෙනවා. ඒකට වතුර ගාන්න එපා කියලා කරන්න තියෙන ඒවා තියෙනවා. dry එකට. එතකොට අපි බලන්න ඕනේ මේ මැෂින් එක කොහොමද කරන්නේ. දැන් සමහර අය ගිහිල්ලා patient දැන් ඒකේ මේ instruction කාගෙන් අහගන්නෙත් නැහැ. මැෂින් එක කොහොමද වැඩ කරන්නේ කියලා අහගන්නෙත් නැහැ. patient ගේ මූණ සෝදලා වතුර ගාලා shaving cream apply කරලා electric razor එක on කරලා කරන්න ගන්නවා. එතකොට ඒක වැඩ කරන්නේ නැහැ. මේක හරියට function වෙන්නේ නැහැ. අපි බලන්න ඕනේ කොහොමද මේක වැඩ කරන්නේ. shaving cream ගාලාද නැත්නම් dry skin එකේද අපි patient shave කරන්න ඕනේ කියලා. ඒක හොඳට check කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම razor blade පාවිච්චි කරන්න එපා අර වගේ bleed වෙන patients ලට. ඊළඟට
depressed patients ලට disoriented patients ලට කලබල කරන අය mental disorders තියෙන අය disoriented අය depressed patient ලට ඒ වගේ පාවිච්චි කරන්න එපා. එයාලා කලබල කරන්න ගත්තොත් රේසර් එකට කැපෙන්න පුළුවන් බ්ලේඩ් එක. අපි පරිස්සම් වෙන්න ඕනේ cut injury වළක්වන්නයි. වෙන hazards වළක්වගෙන patient ని safe විදිහට shaving කරන්න ඕනේ procedure එක කරන්න. දැන් face එක shaving කරනවට අමතරව තව අපිට shaving කරන්න වෙනවා patients ලා surgery යවනවා නම්. එතකොට මූණ නෙවෙයි කරන්න වෙන්නේ අපිට අදාළ body part එක තමයි shaving කරලා යවන්න වෙන්නේ. දැන් abdominal surgery එකක් කරලා තියෙනවා නම් order කරලා තියෙනවා නම් මෙතන shave කරලා එවන්න. එහෙම නැත්නම් කකුලේ surgery එකක් කරනවා නම් skin එකේ එතන shave කරලා එවන්න කියලා තිබුණොත් ඒකේ instruction බලන්න ඕනේ shaving කරන්න කලින් කොහෙද area එක shave කරන්න ඕනේ. ඒකෝට අනිවාර්යෙන් ඒ area එක අපි skin එක නම් damage කරන්නේ නැතුව තමයි කරන්න ඕනේ. මොකද එතන cut injuries එක එක දේවල් වෙලා තිබුණොත් එහෙම ඒවට treatment කරලා තමයි patient theatre වලට ගන්න. ඒ තැන් මේ cut injuries තියාගෙන ඒ skin එක damage කරගෙන එහෙම surgery වලට ගන්නෙ නැහැ. ඒකට එහෙම cut එකක් වුණොත් අපි හංගගෙන තියාගෙන ඉන්නෙත් නැහැ. අපි මේ වගේ දේවල් කියන්න ඕනේ අපිට කලින් ඉහළින් ඉන්න authority එකට කියන්න ඕන nurse කෙනෙකුට හරි කියන්න ඕනේ මේ වගේ cut injury එකක් වුණා. especially අපි surgery වලට patient prepare කරනවා නම් surgery prepare කරනවා නම් හැම කැපුණා නම් skin එක damage වුණා නම් කියන්න ඕනේ. එතකොට ඒව කට්ටිය theatre එකකට ගිහිල්ලා expose කරනකන් ඉන්නේ අපි එතකොට surgeons ලට anesthesia doctors ලට කියනවා මේ වගේ skin එක ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මොකද කරන්නේ? එතකොට ඒ කට්ටිය එතන මොනවාද clean කරලා හරි precaution අරගෙන හරි තමයි patient ගන්නේ. නැත්තම් ඒ පොඩි තැනකින් infection යන්න පුළුවන් surgery කරන්න ඉන්න patient කෙනෙක්ගේ surgery වලට හොඳ නැහැ. අනිවාර්යෙන් shaving කියන එක පරිස්සමට කරන්න ඕනේ. cut injury එකක් වුණොත් අපිට හෙලින් ඉන්න කෙනෙකුට කියන්න ඕනේ ඒවට මොනවා හරි apply කරන්න. ඒක තමයි අපි දැනගන්න ඕනේ ප්‍රධානම දේ. ඒකට අපි කොහොමද shaving එකක් කරන්න ඕනේ? skin එක ඉස්සෙල්ලාම clean වෙලා තියෙන්න ඕනේ shaving කරන්න. face එක නම් face එක wash කරලා soap and water හරි මොනවා හරි දාලා wash කරන්න. Wash the face with lukewarm water and moisten the skin. Then apply shaving cream. Shaving cream apply කරන්නේ මේ razors පාවිච්චි කරනවා නම් මතක තියාගන්න electric razors පාවිච්චි කරනවා නම් ඒකේ instruction කියවන්න ඕනේ. Shave with the direction of hair growth. අපි shave කරන්නේ hair එක grow වෙන direction එකට. මේ පැත්ත. skin එකේ උඩ ඉඳන් පහළට. hairs හැදෙන්නේ උඩ ඉඳන් පහළට ඒ පැත්තට තමයි shave කරන්නේ. පහළින් ඉඳන් උඩට කරන්නේ නැහැ. Direction of hair growth. Avoid use of soap which leaves film on the blade. Blade එක එතකොට උඩ soap එක ලේ එකක් වගේ හැදෙනවා. ඒක නිසා අපි පාවිච්චි කරන්න ඕනේ shaving cream එකක් patient. Gently pull the skin taut and use long firm razor stroke. එතකොට skin එක මේ පැත්තට ඇදලා අල්ල ගන්නවා. skin pull කරනවා කියන්නේ මේ පැත්තට ඇදලා අල්ල ගන්න. pull the skin. Pull the skin. Pull the skin taut and use long firm razor stroke. Long strokes පල්ලෙහාට ගන්න. එතකොට upper lip එක මේ chin එක වගේ තැන්වල short strokes. cheeks වල තමයි long strokes. දීර්ඝ. hair එක හැදිලා තියෙන පැත්තට direction of hair growth අපි
මේ අතින් ස්කින් එක පුල් කර ගන්නවා. මේ අතින් හුරු අතින් ෂේවිං කරනවා. Use short strokes near upper lip or chin. Short විදිහට තමයි එතකට ෂේප් කරන්නේ. බ්ලේඩ් එකක් පාවිච්චි කරනවා නම් අපි ඒක රින්ස් කරගන්න ඕනේ, නැත්නම් ඒක මේ ෆිල්ම් එක වගේ හැදිලා හරියට ෂේවිං වෙන්නේ නැහැ. පාවිච්චි කරාට පස්සේ වොෂ් කරලා ක්ලීන් කරලා ඩ්‍රයි කරලා තමයි තියන්න ඕනි ෂේවිං මැෂින් එක. එහෙම නැත්නම් රේසර්. මැෂින් එකේ බැටරි දානවා නම් ඒ බැටරි දාන පැති වතුර දාන්නේ නැහැ. charge කරන පැති වතුර දාන්නේ නැහැ. ඒක dry විදිහට තියාගන්න ඕනේ. බ්ලේඩ් එක විතරයි අපි ක්ලීන් කරන්න ගන්න. එතකොට single use blade මේවට එනවා මේ මැෂින් එකේ. shaving machine වලට වෙනම එනවා single use clippers. දැන් body surgery එකේ body shaving එකක් කරන්න තියෙනවා නම් ඒකට එනවා ලොකු size එකේ razor machine එක. එතකොට ඒකට එනවා වෙනම clippers body shaving කරන වගේ clippers. එතකොට face එක shave කරන්න වෙනම පොඩි size එකේ ඒවා එනවා machine එක. පොඩ්ඩක් බලන්න hospital setup වලට හරි කොයි හරි ගියාම තියෙනවා ඒ වගේ තැන්වල. separately surgery යන patient තියෙන machine clipper machine එක මොකක්ද? එහෙම බලන්න මේ කරන තැන් වලට procedures කරන තැන් වලට ගියාම පේනවා. ඒතකොට shaving එක ගැන අර ලොකු procedure එකක් අපිට කරන්න දෙයක් නැහැ. දැනගන්න තියෙන precautions ගැනයි අපි කොහොමද patient මේ handle කරන්නේ. ඒව ගැන විතරයි ඔයාලට දැනගන්න තියෙන්නේ. procedure එකක් විදිහට ලොකු දෙයක් ඔයාලගේ shaving procedure එකක් විදිහට බලන්න දෙයක් නැහැ. male patient කෙනෙක් ආවොත් ස්පොන්ජ් බාත් එකක් තියෙනවා නම් ඒ වෙලාවේදී ෂේවිං එක තිබුණොත් අපි ෂේවිං මැෂින් එක අරන් ගිහින් ප්‍රොසීඩර් එක කරනවා. ඒ ටික විතරයි. then foot and nail care. දැන් අපිට ස්කින් කෙයා කරා, ඊළඟට බැක් එක කරා, පෙරිනියල් කෙයා කරා, ෂේවිං, then foot and nails. foot and nail කෙයා ගැන කතා කරනකොට අපිට hand එකේ nails තියෙනවා, foot එකේ nails තියෙනවා. foot and nail කියවම අත් දෙක කකුල් දෙක ඔක්කොම nails කෙයා කරන විදිහ තමයි එකම විදිහටයි කරන්නේ. So you have to inspect all surfaces of fingers, toes, feet and nails. ඒකට අපි ස්පොන්ජ් බාත් එකේදී මතක ඇති අත ක්ලීන් කරනකොට රිස්ට් එකේ ඉඳන් උඩට ස්පොන්ජ් කරා. ඊට පස්සේ අපි අත කොටස palm and fingers බේසින් එකට දාලා හොදනවා කියලා කිව්වා. ඒ කියන්නේ අපි fingers and nail care වෙනම කරනවා. එතකොට අපි හොදනවා, ඒ කියන්නේ scrub කරනවා, washing and scrubbing, then trim, nail trim කරනවා, නියපොතු කපනවා, file කරනවා, නියපොතු file කරනවා, lotion apply කරලා massage කරනවා. මේ ටික තමයි අපිට foot and nail care වලදී තියෙන්නේ. කොටස් හතරක්. ස්ක්‍රබ් කරනවා, ස්පොන්ජ් බෑග් එක අරගෙන අපි හොදනවා. ස්ක්‍රබ්. ස්ක්‍රබ් කරනවා. ඊළඟට කරන්න තියෙන්නේ trim කරනවා. trim කරනවා කියන්නේ නියපොතු කපනවා.
ඊළඟට තියෙනවා ෆයිල් කරන්න. ෆයිල් කරන්න තියෙනවා නම් ෆයිල් කරනවා. අපි කියන්නේ අර නියපොතු ෂේප් කරනවා කියලා. අන්තිමට අපි ලෝෂන් ඇප්ලයි කරලා මසාජ් කරනවා. මේ ටික තමයි අපි hand and foot care එකේ දෙකේම කරන්නේ. ඊළඟ මසාජ් කරලා ටයිම් එකක් යනවා. ඒතකොට මේ ටික තමයි කරන්න තියෙන ප්‍රැක්ටිකල් එකක් විදිහට කෙයා කරන්න තියෙන්නේ. එතකොට අපි ඉස්සෙල්ලාම ඇසෙස්මන්ට් එකද තමයි කරන්නේ. ඇසෙස්මන්ට් එකේදී අපි බලන්න ඕනේ ඔක්කොම සර්විසස්, fingers, toes, feet and nails හොඳට බලන්න ඕනේ. ඇඟිලි අතර, නියපොතු අතර, ඊළඟට ස්කින් එක මේ හැමතැනම බලන්න ඕනේ මොනවා හරි තියෙනවද ප්‍රශ්න කියලා. ස්කින් එක ඩ්‍රයි වෙලා තියෙනවද? හැම ගිහිල්ලා තියෙනවද? තුවාල තියෙනවද? ඊළඟට නියපොතු මොකද? ෆුට් එක කොහොමද? පාම් එක කොහොමද? මේ ඔක්කොම ස්කින් එක හොඳට ඉන්ස්පෙක්ට් කරන්න ඕන. කියනවා ඇසෙස්මන්ට් එකේ. ඊට පස්සේ කලර් එක බලන්න පුළුවන් මේකෙදී. ටෙම්පරේචර් එක බලන්න පුළුවන්. දැන් මේ කියනවා pay particular attention to areas of dryness, inflammation or cracking. පැලිලා වගේ තියනවාද බලන්න ඕනේ. Also inspect area between toes, heels and soles of feet. හොඳට skin එක අතර බලන්න ඕනේ. Then color. Assess color. Temperature. Temperature of toes, feet and fingers. Assess capillary refill of nails. Capillary refill of nails. අපි capillary refill කියන්නේ දැන් මේ නියපොත්තක් තියෙනවා නම් ඇඟිල්ලේ ඒ ඇඟිල්ල මෙතන පොඩ්ඩක් අපි අනිත් ඇඟිල්ලේ නියපොත්තෙන් තප්පර දෙකක් තුනක් තද කරගෙන ඉන්න. ප්‍රෙෂර් කරනවා මෙතන. ප්‍රෙෂර් කරාම එතන ස්කින් මේ ඇතුලේ නියපොත්ත ඇතුලේ කලර් එක පේල් වෙනවා. අතු පාට රෝස් පාට තියෙනවනම් blood supply එක නැතුව ගිහින් එතන pale color වෙනවා. ඊට පස්සේ අපි අත්හැරලා තප්පර දෙක තුනකින් අපිට එන්න ඕනේ ආයේ මේ නියමිත color එක. ඒක ඉක්මනටම ආවේ නැත්නම් අපි කියනවා ඒක capillary refilling time එක වෙනස් කියලා. ඒක assessment එකේදී කරන්නේ ඒක මේ blood supply එක කොහොමද කියලා බලන්න. ඇඟිල්ල තද කරලා බලනවා කලර් එක අපෝ තිබු කලර් එකටම එනවද කියලා. ඊළඟට තව අපිට බලන්න පුළුවන් අතේ පල්ස් බලන්න පුළුවන්. මේවා පල්ස් චෙක් කරන හැටි මේ වෙනම වයිටල් සයන්ස් එකේදී කියලා දෙනවා බලනකොට. එතකොට මේ අත්වලට කකුල් වලට හොඳට blood supply එනවද කියලා බලන්න පල්ස් චෙක් කරලා බලන්න පුළුවන්. මේ වගේ characters බලන්න පුළුවන්. එතකොට patient ගේ ability එක බලන්න පුළුවන් එයාගේ nails and feet care වලට එයාට තනියම කරගන්න පුළුවන්ද කියන එක එයාගේ ability එක බලන්න පුළුවන්. දැන් වයසක කෙනෙක් නම් කකුලට නැමිලා කකුල් සෝද ගන්න බෑ. එයාට නියපොත්ත තනියෙන් කපා ගන්න බෑ. feet අයට මහන්සි නැමිලා කරන්න මහන්සි.
අතේ නියපොතු හරියට කෝඩිනේට් කරලා කපා ගන්න බෑ. ඒකට අපි බලන්න ඕනේ එයාගේ ඇබිලිටි එක කොහොමද කියලා. ස්පෙෂලි ෆුට් කියා නම් කරගන්න බෑ ඔය ගොඩක් වයසක අය. ඒකට සමහර අයට ඇස් පේන්නේ නැහැ. නියපොතු කපා ගන්න බෑ. ඒකට කකුල් වල තුවාල එහෙම තියෙනවා නම් ඒව යාලට පේන්නේ නැහැ. ඩයබටික් පේෂන්ට්ස්ලා ඉන්නවා. ඩයබටික් ෆුට් එක තියෙනවා. ඒකට අපි ඒ වගේ අයට හෙල්ප් කරන්න ඕනේ, ඇසිස්ට් කරන්න ඕනේ. So you have to assess patient's ability to care for nails or feet. Visual alterations කියන්නේ ඇස් පේනවද නැද්ද? ඒක බලන්න. Visual. eye. ඇස් පේනවද? Fatigue, මහන්සි. And musculoskeletal weakness. Muscle weakness තියෙනවා නම් හිත මේට හරවන්න හැරෙන්න අමාරුයි නම් එයාගේ ability එක අඩුයි. තනියෙන් කරගන්න පුළුවන් කෙනෙකුට දෙන්න පුළුවන් ක්ලීන් කරගන්න. So identify patients risk for foot or nail problems. Risk patients ලා identify කරගන්න ඕනේ. So risk patients ලා තමයි foot and nail problem එන්න risk අය. ගොඩාක් වයසක අයට foot and nail problems එන්න පුළුවන්. යාලා හරියට clean කරගන්නේ නැහැ, නියපොතු කපන්නේ නැහැ. ඒක ප්‍රශ්න තියෙනවා. Old adults. ඊපස්සේ diabetic patients ලා යාලට diabetic neuropathy කියලා තියෙනවා. ඊළඟට ඒක තුවාල හැදෙනවා. ඉන්ෆෙක්ෂන් එනවා. fungal infection එනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒකට යාලා risk patients, diabetic patients ලා කියන්නේ foot and nail problem එන්න risk patients. එයාලව identify කරගන්න ඕනේ. ඊළඟට නහර ගැට ගැහිච්ච අය, peripheral vascular disease කියන එකට නහර ගැට ගැහිච්ච අය, ඊළඟට DVT වගේ කියලා තියෙනවා නහර කකුල් ගොඩක් රිදිවිලා වගේ තියෙන අය. අන්න ඒ වගේ condition තියෙන අයට foot and nail problems තියෙන්න පුළුවන්. ඊළඟට heart failure, heart ප්‍රශ්න තියෙන අය, kidney ප්‍රශ්න, renal disease කියන්නේ kidney. වකුගඩු අමාරු මොනවා හරි තියෙනවා නම් එහෙම අයගේ foot and nail problems එන්න පුළුවන්. මොකද එයාලගේ කකුල් ඉදිමෙනවා, තුවාල ඇති වෙනවා. ඒකින්ද හැදෙන ප්‍රශ්න තියෙන්න පුළුවන්. Then stroke patients. cerebrovascular accident කියන්නේ stroke එකක්. paralyze වෙච්ච patients ලා. එයාලට තනියම කරගන්න බෑ. එයාලගේ මේ foot එක එහෙම හරියට function වෙන්නේ නැති වුනහම nail and foot problem එන්න පුළුවන්. So මේ වගේ patients ලා identify කරගන්න ඕනේ. identify risk patients. එතකොට ඇවිදින්න පුළුවන් කෙනෙකුට නම් වාඩි කරලා කරන්න පුළුවන්. හැබැයි අපි මේක කරන්නේ ගොඩාක් වෙලාවකට bed ridden patients ලාට. ඒතකොට bed එකේ ඉන්න patient නම් අපි procedure එක කරන්න ඔයාලා practice කරන්න ඕනේ. patient ඇඳේ තියලා ඇඳ උඩ තියලා foot care එක කරන්න. දැන් මේකේ සමහර වීඩියෝ තියෙනවා වාඩි කරලා කරන ඒවා. අපි ඒක කරන්නේ නැහැ. අපි කරන්නේ bed එකේ ඉන්න patient bed එකේ තියලා මේ තමා foot care එක කරන්නේ. bed ridden patient කරනවා කියන එක කරන්නේ. එතකොට sitting position එකේදී කරන්න පුළුවන්. lying down position එකේදී කරන්න පුළුවන්. හැබැයි patient ගේ head end එක තියෙන්න ඕනේ ඉස්සෙල්ලා. නැත්තම් patient අමාරු කකුල් පැත්තෙන් ඉස්සුනහම patient අමාරුයි supine ඉන්න. ඉතින් අපි sitting වගේ position එක අපි කියන semi fowler's position එකට assist patient තියාගෙන තමයි කරන්නේ. help bed bound patient to supine position with head of bed elevated කියන්නේ ඒකයි. ඔළුව පැත්ත උස්සන්න ඕනේ. head of bed elevated. allow patient feet and fingernails to soak for 10 to 20 minutes. අපි ඉස්සෙල්ලාම මේ දැන් nail and foot care කරද්දී අපි separately nail and foot care විතරක් කරනවා නම් 10 to 20 minutes අපි කියනවා අත වතුරේ ඔබාගෙන ඉන්න කියලා කියනවා.
හැබැයි ස්පොන්ජ් බාත් එකේදී මේක nail and foot care කරනකොට අපිට ඒච්චර වෙලා patient ගන්න බෑ. මොකද මේ ස්පොන්ජ් බාත් එකටම පැය භාගයකට වඩා ගන්නවා. එතකොට අපි nail and foot care කරන්න patient සීතලේ තියාගෙන මෙහෙම විනාඩි 10ක් 20ක් ඇඟිලි අත ඔබාගෙන තියාගන්න බෑ. එතකොට අපි nail and foot care separately කරනවා නම් තමයි මේ විනාඩි 20ක් වගේ ඔබාගෙන ඉන්නේ. ස්පොන්ජ් බාත් එකේදී කරනවා නම් අපි එකවරම ටක් ගාලා ඉක්මනට ඉවර කරන්න ඕන. මේක ප්‍රොසීජර් වෙන වෙනම යනවා නම් තමයි මේ වගේ වෙලාවක් සෝප් කරන්නේ. ඒක මතක තියාගන්න. Allow patient feet and fingernails to soak for 10 to 20 minutes. Tea warm water after 10 minutes. Lukewarm water තමයි අපි ගන්න. ඒකට මගක් යද්දි වතුර නිවෙන්න ගන්නවා. ඒක එතකොට අපි ආයේ tea warm water පාවිච්චි කරනවා. Then clean gently under fingernails. අපි කියනවා scrub කරනවා. ස්පොන්ජ් බෑග් එකක් පාවිච්චි කරලා හොඳට soap apply කරලා clean කරන්න ඕනේ. ඊපස්සේ හොඳට wash කරලා dry කරගන්නවා. අතේ නම් palm එකයි fingers ඒ ටික dry කරගන්නවා. foot එකේ නම් foot එකයි මේ toes in between toes ඔක්කොම හොඳට dry කරගෙන dry කරලා තියාගන්න. එතකොට ඒක තමයි අපි කියන්නේ ස්ක්‍රබින් කියලා. ස්ක්‍රබ් හොඳට wash කරගන්නවා ස්පොන්ජ් බෑග් එකක් පාවිච්චි කරලා. foot එකේ condition එක අනුව gloves දාන්න පුළුවන්. dirty foot එකක් නම් තියෙන්නේ අපි gloves දානවා. එහෙම නැත්නම් patient bedridden patient කෙනෙක් නම් ඇවිදින්නේ නැත්නම් gloves දාන්න ඕනේ නැහැ. මොකද අපි ස්පොන්ජ් බෑග් එක පාවිච්චි කරලා wash කරන්නේ. Then after scrubbing we have to trim nails. නියපොතු කපන්න ඕන. ඒකට අපිට නියපොතු කපන්න හිතුණු හැඩ වලට කපන්න බෑ, shape කරන්න බෑ, round කරන්න බෑ. එක හැඩ කපන්න බෑ. අපිට තියෙනවා principle එක trim කරන්න principle එක. You have to use a nail clipper. Clip fingernails straight across. Straight across කියන්නේ දැන් මේ නියපොත්ත මෙහෙම තියෙනවා. අපි නියපොත්ත කපන්නේ මෙන්න මේ වගේ straight. නියපොත්ත straight across කපන්නේ මේ කෙළවරවල් round කරන්නේ නැහැ. මොකද අපි මේ තරුණ කායකේ නෙවෙයි කපන්නේ. දැන් මේ වයසක කෙනෙක්. ඩයබටික් හැදිච්ච අය, heart failure වෙච්ච අය, kidney disease හැදිච්ච අය. දැන් මේ කට්ටියට මේවා හරියට proper විදියට කැපුවේ නැත්තම් ඒක ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒකට proper technique එක තමයි you have to clip fingernails straight across and even with top of fingers. මේ ඔක්කොම එක මට්ටමේ තියෙන. even. මේ නියපොතු මෙච්චරක් උඩින් තියෙන්න බෑ. එහෙම තියෙන්න බෑ. නියපොත්ත එන්න ඕනේ even with the finger. even with top of the finger. Straight across and even කියන්නේ සම මට්ටමේ. එතකොට අපිට මේ දැන් මෙතන කැපුවට පස්සේ මේ කොන් දෙක sharp වගේ වෙනවා. කෙලවර වගේ. මම කර්ස් එක තියෙන තැන මේ කෙලවර sharp වෙනවා. sharp edge එකක් වගේ. ඒතකොට sharp edge එක අපි ඇඟිලි වල නම් මේ sharp edges file කරලා shape කරන්න පුළුවන්. Using a file එක තියෙනවා අපි දැන් මේ nail cutter එකේ අර තියෙන්නේ අපි පීරක් වගේ පැත්තක් ඒකට කියනවා file එක. එහෙම නැත්නම් separately files තියෙනවා වෙනම. ඔය දැන් වෙනම තියෙනවා file එක. ඒ වගේ කරන්නේ edges මේ sharp edge එක shape කරනවා. මෙන්න මෙතන මෙහෙම තියෙනවා නම් මේ edge එක shape කරලා ඒකට අපි පාවිච්චි කරනවා file එක.
If patient has circulatory problems, do not cut nail. File the nails on nail on. මොනවාරි මේක කැපුවාම ප්‍රශ්නයක් වෙයි කියලා හිතලා තියෙන patients ලා ඉන්නවනම් එහෙම patients ලාගේ nail cut කරන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඒක අපිට ඒ වගේ දේවල් instruction ආවොත් අපි බලන්න ඕනේ. එහෙම නැත්නම් අපි කරන්නේ straight across cut කරනවා edge එක file කරනවා. Then you can apply lotion to hands and fingers and then can give a small massage. මේක තමයි කරන්න තියෙන්නේ. දැන් මේ අපි පාවිච්චි කරලා තියෙන්නේ පොඩි වාජනයක් සෝක් කරගෙන ඉන්න. එතකොට අපි මේ නියපොතු කපනකොට trim කරනකොට නියපොතු හැමතැනම විසි වෙන්න trim කරන්නේ නැහැ. අපි පාවිච්චි කරන්න ඕනේ පොඩි small size එකකින් හදාගත්ත wet cotton soaps තියෙනවා. squares වගේ කපා ගන්න ඕනේ. cotton soaps wet. නැත්නම් නියපොතු හැමතැනම යනවනේ දැන් patient bed එකේ ඉන්නවා නියපොතු කපලා වටේටම වැටෙන්න පුළුවන්. මේ වගේ cotton soaps හදා ගන්නවා මේක 1 inch වගේ size එකට. ඇඟිලි 10ක නියපොතු කපනවා නම් මේ වගේ 10ක් අපි කපාගෙන තියා ගන්නවා wet cotton soaps. එතකොට අපි මොකද කරන්නේ මේක cotton soap එකක් මේ square එකක් අරගෙන අපි නියපොතු කපන තැනට යටින් අරගෙන තමා නියපොත්ත කපන්නේ. නියපොත්ත කපනවා. එතකොට වැටෙන්නේ අපේ cotton soap එක උඩට. ඊළඟට ෆයිල් කරාම එතන දැන් මේ edge එක dry වගේ වෙනවා, rough වෙනවා. එතකොට අපි මේ wet cotton soap එකේම පොඩ්ඩක් white කරලා ඒ cotton soap එක අයින් කරලා දානවා. එතකොට දැන් අපි අර හැමතැනම nails cut වෙච්ච nails හැමතැනම විසිරෙන්නේ නැහැ. procedure එකක් කරනකොට අර ලස්සනට කරන්න ඕනේ, පිළිවෙලට කරන්න ඕනේ. patient attractive විදිහට කරන්න ඕනේ. වටේ ඉන්න අයට මේ ඔයාලා procedure එකක් කරලා ගියාට පස්සේ patient ගේ වටේම මේ නිකන් dirty වගේ වෙනවා නම් ඒක වැඩක් නැති care එකක්. අපි කරන දේ අර පිළිවෙලට කරන්න ඕනේ. ඒක නිසා තමයි අපි මේ වගේ නියපොතු හැලෙන එක වළක්ව ගන්න පාවිච්චි කරන්න පුළුවන් පොඩි cotton soaps. squares ගෙනහිල්ලා cut කරනකොට පාවිච්චි කරනවා. ඉතින් මේ edge එක wipe කරලා ගත්තාම අර dryness එක නැතිම යනවා skin nail එක. lotion apply කරලා massage කරනකොට patient අර දැන් clean කරපු අතට හොඳයි. patient relaxation එකක් එනවා. When providing nail care, the patient remains in bed or sits in a chair. අපි bed ඉන්න bed එකේ තමයි කරන්නේ. So you can assess the redness, lesions, dryness or signs of infection. එතකොට අපිට මේක foot care එක ගැන family members ලට caregivers ලට කියලා දෙන්න පුළුවන් මේ තනියෙන් කරගන්න බැරි කෙනෙක් නම් patient discharge කරලා ගෙදර යනකොට කියලා දෙන්න පුළුවන් මෙයාට හරියට foot care එක කොහොමද කරගන්නේ. එතකොට diabetic foot එකක් තියෙන කෙනෙක් නම් තුවාල තියෙනවා නම් තුවාල එනවද කියලා බලන්න ඕනේ. එතකොට අපි කියලා දෙන්න ඕනේ යාට තනියම කරගන්න ඕන ගෙදර mirror එකක් අරගෙන කකුලේ යටපැත්තට තියලා බලන්න ඕන කකුලේ වුණා හරි ප්‍රශ්න තියෙනවා කියලා. ඩයබටික් අයට අර නියුරෝපති එනවා. ඒකට දැනෙන්නේ නැහැ තුවාලාව. ඒක නිසා ඩයබටික් patient ට අපිට කියලා දෙන්න පුළුවන් foot එකේ යට තුවාල එනවාද කියලා mirror එකක් අරගෙන යටින් තියලා බලන්න. ඒවා කියලා දෙන්න පුළුවන් foot care ගැන. පස්සේ ඩයබටික් patients ලගේ හිම ප්‍රශ්න තියෙනවා නම් අපිට යාළව refer කරන්න පුළුවන් foot problems ගැන බලන කට්ටිය ඉන්නවා වෙනම. foot එකේ ප්‍රශ්න මේ දැන් මොන හරි infection එකක් තියෙනවා නම් තුවාල හැදිලා තියෙනවා නම් foot එකේ එහෙම නැත්නම් nail problem තියෙනවා නම් ඒවා බලන කට්ටියක් ඉන්නවා. එතකොට
ડોක්ටර්ස්ලා වගේ ඉන්නවා ස්පෙෂල් කරපු. එතකොට එහෙම කෙනෙක් ළඟට රිෆර් කරලා යවන්න ඕනේ. ඒ වගේ ෆුඩ් ප්‍රොබ්ලම්ස් තියෙනවා. ඩයබටික් ක්ලිනික්ස් තියෙනවා. ඩයබටික් ක්ලිනික්ස් වලින් ඩයබටික් පේෂන්ට්ලා ස්පෙෂලි ෆුඩ් කෙයාර් ගැන බලන. ඒ වගේ දේවල් වලට අපිට රිෆර් කරන්න පුළුවන්. So you have to give the information for the family members or caregivers for patients who need regular food care and have peripheral vascular disease. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒව ගැන බලන්න කියලා කියනවා. Visual difficulties, physical constraints preventing movements or cognitive problems. මේ වගේ ප්‍රශ්න තියෙන අයට patient කියන්න බෑ. patient ගේ family members ලට food care ගැන කියලා දෙන්න ඕනේ. ඒකට මේ වගේ තමයි අපි trim කරන්න ඕනේ. Straight across. Straight වෙන්න ඕනේ. Even with the finger. මේව round කපන්නේ නැහැ. රවුමට කැපුවොත් එහෙනම් මොකද වෙන්නේ? දැන් මේ තියෙන්නේ improper. මේ දැන් මේ රවුමට කපලා. සමහර අයගේ නියපොතු නැහැ. ඉතින් මේ වගේ වුණාම මේව රවුමට කපනවා. මේ දෙපැත්ත අස්සට යනවා. ඊට පස්සේ මෙතනින් ස්කින් එක grow වෙනවා මේකට උඩින්. ස්කින් එක grow වෙලා දැන් ස්කින් එකට යටින් තමයි මේ නියපොත්ත grow වෙන්නේ. මේ ටික. ආමට යටින් නියපොත්ත එනවා උඩට. මේ පැත්තෙන් මෙහෙම grow වෙනවා. ඒකට කියනවා ingrown nail කියලා. එතකොට මේ ටච් වෙනවා දැන් උඩින් තියෙන ස්කින් එකේ යටින් එන nail එක. එතකොට ඒක මේ ගොඩාක් painful එකක්. දැන් වික්ටෝ එකේ එහෙම වුණාම shoes දාන්නවත් බෑ. ඒ වගේ අයට මේ අර improper technique එකට නියපොත්ත කපලා එතන ටච් වුණත් pain එකක්. මේ වැරදියට නියපොත්ත කපලා මේ ස්කින් එකට යටින් නියපොත්ත වැවෙනවා. එතකොට මෙතන රතු වෙනවා, ඉදිමෙනවා, shoes දාන්න බෑ, ඇවිදින්න අමාරුයි, ලොකු pain එකක්. මේ වගේ වෙච්චාම ડોක්ටර් කෙනෙක් ළඟට අරන් කියලා මේ ස්කින් එක මෙහෙම කළා මේ නියපොත්ත වැවෙන්න උඩට ගන්න වෙනවා එතකොට. ඉතින් ඒ වගේ ඩයබටික් patient කෙනෙකුට එහෙම වුණොත් මෙතන ලොකු ප්‍රශ්නයක් ඉන්ෆෙක්ෂන් එකක් යන්න පුළුවන්. වැරදි විදියට මේව වුණොත් තුවාල හැදෙන්න පුළුවන්. හරියට ඉන්ස්පෙක්ට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා හරි ටෙක්නික් එකට නියපොතු කපන්න ඕනේ. මේකෙදි අපි කරන ප්‍රොසීජර් එකම නෙවෙයි හැබැයි මේ බලන්න පුළුවන් ෆුඩ් කෙයාර්. මේ සවුන්ඩ් එක නෑනේ. චුට්ටක් කියන එක යනවා මගදී තමයි ස්ටාර්ට් වෙන්නේ. ඕකේ. අයිමත් දැක්කද? After performing hand hygiene and ensuring privacy, introduce yourself to the patient. Then identify her using two identifiers. Tell me your first and last name, Donna Wiedemann, date of birth. 9/6/53. Okay, today I'm going to be performing hand and foot care on you. Okay, and I need to step out and get a few supplies, okay, so we can get started. Okay. I'll be right back. Then arrange all the equipment you'll need on the overbed table. Before performing nail and foot care,
Inspect the patient's fingers, toes, and feet, and evaluate her circulatory status. Put a waterproof pad on the floor beneath the patient's feet. Fill a wash basin half full of warm water and test the temperature. I have the water for your feet, Donna. Oh, good. Place the basin on the floor. Assist the patient in immersing her feet. How does that feel? Excellent. If the patient is unable to sit in a chair, place him in the supine position and elevate the head of the bed 45 degrees. I'll be putting a pad up underneath your feet. Then place a waterproof pad on the mattress and set the wash basin or basins on it. Support the patient's knees with pillows as needed. Feet in the water. How's that foot? Is that That's comfortable fine. too? Okay. I'm gonna cover you up, and I'll be back. Adjust the overbed table to the low position. Fill an emesis basin half full of warm water and place it on a towel on the overbed table. Guide the patient's fingers into the basin and rest her arms in a comfortable position. Again, be sure the water isn't too hot. Unless she has diabetes, peripheral neuropathy, or PVD, allow her feet and fingertips to soak for about 10 minutes. Then remove one hand from the emesis basin while the fingers of the other hand continue to soak in the warm water. Clean gently under the fingernails with a plastic applicator stick. Next, with a soft cuticle brush or nail brush, clean around the cuticle of each finger to control overgrowth. Thoroughly dry the hand with a towel. Repeat this process with the other hand. The next step is to trim the nails. Cut straight across at the level of the finger. You can also follow the curve of the finger, but be sure you don't cut down into the nail grooves or folds. When you are finished, use a disposable emery board to round out any sharp corners. When working on the patient's feet, begin by cleaning between the toes and scrubbing calloused areas with a moistened washcloth. Then thoroughly dry each foot. To trim the toenails, you're going to cut straight across or follow the curve, the same techniques you use to clip the fingernails. Stay at the level of the toe and watch out for the nail grooves or folds. With a disposable emery board, round out any sharp corners. Finish by rubbing lotion thoroughly into the patient's feet and hands. Then dispose of your used supplies. Clean the patient's nail clippers with soap and water. If they're soiled with blood or body fluids, clean them according to agency policy. Return equipment to its proper place and clean the bedside table. Remove your gloves and perform hand hygiene. Document nail and foot care. If there are no specific areas indicated, make a note in the medical record. Note how the patient tolerated the procedure and whether there were any complications. පොඩි දෙයක් තියෙන්නේ ඒ වුණාට අපි අර ස්පෙෂලි attention දීලා කරන්න ඕනේ patient ගේ condition එක අනුව. ඊළඟට අපිට තියෙන පොඩි topics ටිකක් eyes, ears and nose. eye care, ear care and nose care. මේකෙදි අපි දැන් sponge bath එකේ දැකලා තියෙනවා දැන් කොහොමද eye care කරේ
ඊළඟට ear and nose වෙනම පොඩි දේවල් තියෙන්නේ. මේක ස්පොන්ජ් බාත් එකේදී separately කරන්න දෙයක් නැහැ. මේවා ස්පොන්ජ් බාත් එකේදී එකට තමා කරන්නේ. මුණු සෝදනවා නම් ඉස්සෙල්ලාම eye care කරා. එතකොට ස්පොන්ජ් බාත් එකේදී oral care එක දුන්නට පස්සේ ස්ටාර්ට් කරන්නේ අපි eye care වලින් තමයි skin care එක පටන් ගන්න eye care එකෙන්. First thing is eye care. eye එකක් clean කරනකොට අපි ගන්නවා wash cloth එක එහෙම නැත්නම් sponge bag එක gently pressure එකක් තමයි අපි apply කරන්න ඕනේ. So wash around the eyes with warm moist wash cloth. No soap. We don't apply soap. Only moist wash cloth එකක් තෙත කරපු මේ sponge bag එක විතරයි පාවිච්චි කරන්නේ. Never apply direct pressure over the eyeball because it cause serious injury. අපි gently pressure එක apply කරන්න ඕනේ as clean කරද්දී. When cleaning a patient's eye, obtain clean washcloth and clean from inner to outer canthus. අපි direction එක මතක තියාගන්න ඕනේ මේ විදිහට. මේ නහය පැත්තේ කොනට කියනවා අපි inner canthus. Inner canthus. මේක මෙතන. මේ කෙලවට කියනවා inner canthus. මේ කන පැත්තේ කෙලවරට තියෙනවා අපි outer canthus. Outer canthus. Inner to outer. අපි eye clean කරන්නේ inner to outer. Inner canthus to outer canthus. Inner corner to outer corner. එහෙමයි clean කරන්නේ. Sponge bag එකක් පාවිච්චි කරනවා අපි less pressure එකක් එන fingers තින්දා sponge bag එක මෙහෙම නම් තියෙන්නේ. අපි sponge bag එක පාවිච්චි කරලා clean කරන්නේ. එතකොට අපේ ඇඟිලි තියෙන්නේ මේ ආස්සේ. එතකොට මේ corners දෙකට අපේ ඇඟිලි දෙකක් යනවා. sponge bag එකේ. එතකොට එක කෝණයකින් එක හැ අනිත් කෝණයකින් අනිත් හැ තමයි විදිහට තමයි clean කරන්න ගන්න. එතකොට අපි fingers පාවිච්චි කරනකොට thumb එක වගේ එකක් පාවිච්චි කරන්න හොඳ නෑ. as clean කරන්නේ. එතකොට ඒ thumb එකට ලොකු pressure එකක් එනවා. අපේ අනිත් index finger ඒ වගේ finger එකක් තමයි අපි මේ කෙලවර වලට දාගෙන clean කරන්න පාවිච්චි කරන්නේ. ඒ line එකක් එනවා. sponge bag එකේ කෙලවර වල දෙකට fingers දාලා අපි clean කරන්න ගන්නවා. inner canthus to outer canthus. Use a different section of the washcloth for each eye. Different section කියන්නේ එතකොට අපේ washcloth එකේ two different sides. එක පැත්තයි අනිත් පැත්ත පාවිච්චි කරන්න පුළුවන්. Unconscious patients often require more frequent eye care. Unconscious patients that frequent eye care ඕන වෙන්නේ සමහර unconscious patients ලාට ඉන්නවා. සමහරු as ඇරලම තියෙන අය ඉන්නවා. එතකොට එහෙම අයගේ as artificially close කරලා තියෙනවා gauze piece එකක් වගේ එකක් තියලා ඊට පස්සේ ඒ අයගේ නිතරම secretion එන්න බලනවා. ඊළඟට dry වෙන්න බලනවා. ඒ වගේ patients ලාට අපි frequently අපි බලන්න ඕනේ patient ගේ eye care එක දෙන්න ඕනේ බලලා. patient ගේ condition එක අනුව. ඊපස්සේ trust එක තියෙනවා නම් අපිට දැන් මේ අපි sponge bag එකකින් කෙලින්ම clean කරන්න බෑ. ඇහි කෙලවර crust එක වගේ හැදිලා තියෙනවනම් ඒ crust එක හැදිච්ච එකට අපිට මේ cotton පාවිච්චි කරන්න පුළුවන්. තෙත කරලා soak කරගත්තු cotton වලින් ඒ crust එක අයින් කරලා තමයි අපි clean කරන්න ඕනේ. නැත්තම් ඒව දෙක අපිට clean කරන්න බෑ ඇස් දෙක. උඩ අපි කියනවා soak any crust on eyelid for 2 to 3 minutes.
තෙත කරලා තෙත මාතු කරලා තියලා ඒව පීද ගන්නවා වෙනම cotton කෑල්ලක් අරගෙන. On eyelid for 2 to 3 minutes with damp cloth before attempting removal. Dry eyes thoroughly but gently. අපි wash කරාට පස්සේ face towel එකෙන් dry කරගන්න පුළුවන්. දැන් හැබැයි patient eye infection එකක් වගේ තියෙනවා නම් අපි එක හැක ගාපු ඒවා අනිත් ඇහි ගන්න යන්නේ නැහැ. අපි gloves දාන්න ඕනේ eye infection තියෙන patient එකට. එතකොට අපි එක හැකට පාවිච්චි කරනවා cotton එකක් clean කරන්න. cotton එක අරගෙන discard කරනවා. අනිත් ඇහැට වෙනම separately cotton එකක් ගන්නවා. එතකොට infected ඇහැ අන්තිමට clean කරන්නේ. හොඳ ඇහැ කලින් clean කරන්නේ. හොඳ ඇහැ clean කරලා තමයි පස්සේ infected eye එක clean කරන්නේ. eye infection එකක් එහෙම තිබුණා. Then dry eyes thoroughly but gently. When an eye does not close completely, you may need to place an eye patch over the involved eye. Unconscious patient ලගේ සමහරුන්ගේ හොඳ ස්කිල්ම වැහෙන්නේ නැහැ සමහර අය. ඒකට ඒ යාලට eye patch කියලා එකක් තියෙනවා. cotton වලින් කපලා තියෙනවා eye patch. එහෙම නැත්නම් gauze piece තියලා ඇහැ වහන්න තියෙනවා eye patch. නැත්නම් ඇස් ඇරිලම තිබුණොත් එහෙම ඇස් වේලෙනවා. ඒකට හොඳ නෑ යාලට. නිසා මේ වගේ දේවල් තියෙනවා නම් අර eye patch එකත් අපි මාරු කරන්න ඕනේ eye clean කරාට පස්සේ. This is the direction. eye eye care එක ගැන කතා කරනකොට eye cleaning වලට ලොකු දෙයක් නැහැ. එතකොට ඒත් එක්කම තියෙනවා eye care එකත් එක්කම යන එකක් තමයි eye glasses. කණ්ණාඩි දෙක. වයසක patients ලා නම් කණ්ණාඩි දානවා. එතකොට eye glasses පාවිච්චි කරන අයගේ අපි eye glass එක මේ clean කරලා දෙන්න ඕනේ. අපි පාවිච්චි කරන කණ්ණාඩි clean කරන්න පාවිච්චි කරන්නේ clean water. පිරිසිදු වතුරෙන් සෝදන. ඊට පස්සේ dry කරන්නේ soft cloth එක. දැකලා ඇති මේ මේ glasses දාන box එකේම තියෙන soft cloth එකක්. අන්න ඒ වගේ soft cloth එකක් තමයි පාවිච්චි කරන්නේ glasses dry කරන්න. clean water පාවිච්චි කරනවා soft cloth එකක් පාවිච්චි කරනවා. එච්චර. tissue වලින්වත් එහෙම නැත්නම් අර නූල් යන මේ cloth material වලින්වත් ඒ වගේ පිහදාන්නේ නැහැ. අපි පාවිච්චි කරන්නේ soft cloth එකක්. අර මේ නූල් අදින්නේ නැති වගේ material. එතකොට තව ඉන්නවා patients ලා lenses දාන කට්ටිය. disposable wear lenses. disposable lens. එතකොට මේ patients ලා lenses දානවා නම් අපි patient lenses දානවා නම් අපි දැනගන්න ඕනේ මේ patient lenses දානවා කියන එක ඊළඟ caregiver ට hand over කරන්න. දැන් අපි hospital එකක ඉන්නවා නම් ඊළඟ shift එකට එන එක්කෙනාට කියන්න ඕනේ මේ patient lenses දානවා කියලා. මොකද හදිසි emergency එකක් ආවොත් එහෙම ඒක hand over වෙලා තියෙන්න ඕනේ. මොකද lenses ගලවන්න ඕනේ. දිගටම තියෙන්නේ නැහැ. irritate වෙනවා. ඒක නිසා ඒ වගේ දේවල් hand over වෙන්න ඕනේ. අර dentures වගේම තමයි මේ lenses දාලා ඉන්න ලෙඩ්ඩු. Then remove disposable wear lenses nightly. රැට ගලවනවා patients. සාමාන්‍ය lenses දාන අය replace කරගන්නවා. එයාලා indicate වුණාම සමහර අය සතියකට සැරයක් අයින් කරන අය ඉන්නවා. දවස් ගානේ අයින් කරන අය ඉන්නවා. මාස ගානේ අයින් කරන අය ඉන්නවා. එතකොට එයාගේ routine එක කොහොමද බලන්න ඕනේ. එතකොට බලලා lenses අයින් කරනවා නම් ඒවට උදව් කරන්න ඕනේ. contact lenses දානවා නම් contact lenses දානකොට patient ගේ බලන්න ඕනේ manufacturer ගේ instruction මොනවද contact lenses එක්ක එන.
ඒකට ඒකෙදි අපි හොඳට hand wash කරලා තමයි patient contact lenses මේ අල්ලනවා නම් අල්ලන්න. patient ගෙන් instruction ගන්න බැරි නම් අපි family members ලාගෙන් අහන්න ඕනේ එයාගේ contact lenses එයා කොහොමද ඒක handle කරන විදිය. අපි එකපාරටම දන්නා වගේ ඒවා කරන්න යන්නේ නැහැ. එක එක products වලට එක එක විදියයි. දැන් මේ වගේ දේවල් වැරදි විදිහට handle කරොත් එහෙම ඒක මේ හරියට පාවිච්චි කරන්න බැරි වෙනවා. ඒකට අපි ඒවා instruction හරියට follow කරන්න ඕනේ. එතකොට contact lenses දාන අය ඉන්නවා නම් ඒවා remove කරන්න ඊළඟට ඒවා clean කරලා ආයෙ replace කරන්න ඒවා තියෙනවා instruction. ඒක පාවිච්චි කරන අය දන්නවා ඒකට instruction වෙනවා manufacturers instruction එනවා. ඒවා කියවලා බලන්න ඕනේ. First, you have to perform your hand hygiene and then clean and disinfectant the lens. Clean කරන විදිහක් තියෙනවා, disinfectant කරන විදිහක් තියෙනවා. ඒවට වෙනම solution තියෙනවා. ඒවා manufacturer ගේ අනුව වෙනස් වෙනවා. contact lens එක clean කරන විදිහ. ඒක clean කරාට පස්සේ ආයෙ දාන්නත් ඕනි patient ලාට. ඒක නිසා ඒක appropriate solution එක දාලා තමයි තියන්න ඕනි මේ clean කරනකොට. අපිට හිතුමනාප දේවල් කරන්න බෑ. Before insertion, rinse the lens with an appropriate solution such as sterile saline. Sterile saline වගේ දේවල් තමයි ඒ වගේ වෙලාවකදී ඒ කට්ටිය පාවිච්චි කරන්නේ. හැබැයි හරිම instruction කියවන්න ඕනේ. clean කරාට පස්සේ ආයෙ ආපහු lens එක දාන්න ඕනේ. ඒවා සාමාන්‍යයෙන් දාන විදිහක් තියෙනවා. patients ලා ඒවා handle කරන විදිය මේවා ස්පෙෂලි කියලා දෙනවා patients ලාත් එක්ක ඉන්නකොට. කලින් ඉන්න caregiver ඊළඟ caregiverට ඒවා කියලා දෙනවා. hand over කරනවා shift එකකින් shift එකට යනකොට. ඒකට අපිට කැමති මේ solution පාවිච්චි කරන්න බෑ. Caution patients to never use saliva or homemade saline when cleaning lenses. එක දාලා clean කරන්න බෑ. ඒකට patient confused වෙලා emergency එකක් වෙලා patient admit කරනවා නම් patient transfer කරනවා නම් මේ වගේ දේවල් contact lenses දාලා තියෙනවා නම් ඒව inform කරන්න ඕනේ ඊළඟ health care provider ට inform කරන්න ඕනේ. මොකද ඒවා අයින් කරන්න ඕනේ. හැම දිගටම ඇහැ දැවෙයිලා ඉන්න කෙනාගේ contact lenses උත් එක්ක තියන්නේ නැහැ. ඒවා remove කරලා තමයි තියන්නේ. patient unconscious වුණොත් unresponsive වුණොත් ඒ වගේ දෙයක් වුණොත්. මේවත් patient ගේ properties. contact lenses කියන්නේ property එකක් අර dentures වගේ. If the patient admitted to a healthcare center with unresponsiveness or confused state, determine if they normally wear contact lenses and if the lenses are in place. ඇස් දෙකේ තියෙනවා කියලා කියන්න ඕනේ. Inform it to a responsible healthcare provider. අදාළ කෙනෙකුට කියන්න ඕනේ මේ patient lenses දාලා ඉන්නේ. ඒකට ඇස් ගැන කතා කරනකොට ඒක තියෙන්නේ eye cleaning, eye glasses, contact lenses. Then ear care. ear care එකේදී අපිට ear care කරනකොටත් අපි වතුර දාලා මොනවත් ඇතුලේ කන ඇතුලේ කවදාවත් හොදන්නේ නැහැ. වතුර පිටින් යවන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් කියන්නේ මොයිස් කරපු wash cloth එකකින් තමයි කන ඇතුලේ පැත්ත ක්ලීන් කරනවා නම් කරන්නේ කොයි වෙලාවකවත් කන ඇතුලට වතුර යවන්නේ නැහැ. කන වටේ විතරයි මේ ස්පොන්ජ් බෑග් එකකින් පීදාන්නේ. අර කැනල් එක ඇතුලට වතුර යන විදිහට කරන්නේ නැහැ. දැන් හෙඩ් වොෂ් එකක් උනත් කරනවා නම් අපි කනට වතුර යන විදිහට කරන්නේ නැහැ. Routine ear care involves cleaning the ear with the end of the moistened washcloth. තෙත කරපු washcloth එකකින්
clean කරන එක තමයි කරන්නේ. rotated gently into the ear canal. rotate කළා පොඩ්ඩක් අර මේ cotton buds පාවිච්චි කරන්නේ ඒ වගේ හදා ගන්නවා අපි පාවිච්චි කරන wash cloth එක. කොයිම වෙලාවකවත් cotton buds, paper clips ඒවා දාන්නේ නැහැ ඇතුළට. කනට දාන්නේ නැහැ. clips දාන්නේ නැහැ. Gentle downward retraction at the entrance of the ear canal usually causes visible serum to loosen and slip. ඒ කියන්නේ අපේ කනේ තියෙනවා anatomy එකක්. ඒකේ තියෙන්නේ නිකන් channel එක curve වෙලා තියෙන. ඒක තමයි anatomy තියෙන්නේ. curve හැඩයක් තියෙන. channel එක කෙලින්ම දිගට නාලයක් වගේ නැහැ කන. curve හැඩයක් තියෙන. මේ වගේ curve වෙලා තියෙනවා. කෙලින්ම නැහැ. එතකොට සීරමන් කියන්නේ අපේ කනේ හැදෙන wax. දැන් මේ කනේ කැනල් එක ඇතුලේ තියෙනවා wax හැදෙනවා. wax. දැන් මේක curve වෙලා තියෙනකොට මේක හැදිලා මේක slip වෙලා එළියට normal අයගෙන සාමාන්‍යයෙන් wax loose වෙලා slip වෙලා out වෙලා යනවා. හැබැයි සමහර අයගේ මෙහෙම slip වෙලා out වෙලා යන්නේ මේ excessive විදියට wax හැදෙනවා කනේ. ඒකට අපි බලන්න ඕනි patient ගේ කන හොඳට torch එකක් හරි අරගෙන pen torch එකක් අරගෙන බලන්න ඕනි patient ගේ කන ඇතුලේ. මෙයාගේ ear wax පිරීලාද කොහොමද කියලා බලන්න ඕනි. ear wax තියෙන අයට අපි instruction දෙන්න ඕනි. You have never used pins, toothpicks, paper clips or cotton tip applicators to remove ear wax. Cotton buds පාවිච්චි කරන්නේ, toothpicks, paper clips, pins ඒවා පාවිච්චි කරන්නේ. මොකද ear drum එකේ ගිහිල්ලා වැදිලා damage වෙන්න පුළුවන්. These objects can injure the ear canal and rupture the tympanic membrane. Tympanic membrane කියන්නේ ear drum එක. ඒකට අපි දකින්නේ old adults ලයි පොඩි බබාලගේ තමයි මේ impacted filament කියන්නේ wax තද වෙලා තියෙනවා දකින්න පුළුවන්. ඒකට ඒ වගේ තියෙනවා නම් අපි යාලව රිෆර් කරන්න ඕනි. excessive wax තියෙනවා නම් යාලව අපි යවන්න ඕනි registered කෙනෙක් ගාවට wax remove කරන්න. ඒකට සමහර අය දෙනවා wax වලට දාන්න කනට දාන drops. ඒවත් නැත්තම් flush කරලා ඒ කියන්නේ irrigate කරලා ear wax remove කරනවා. ඒවා අපි ගෙවල් වල කරන්න යන්නේ. ඒකට ඉන්නවා special trained වෙච්ච health care providers. එයාලා ගාවට තමයි යවන්න ඕනේ excessive wax තියෙනවා නම් ඒවා remove කරන්න. ඒකට අපි කරන්න ඕනේ ඒවා බලන්න inspect කරන්න ඕනේ patient ගේ condition එක. ear එක ගැන කතා කරද්දී වයසක අය elderly persons පිට හම්බ වෙනවා hearing aids දාපු කට්ටිය. hearing aids. ගොඩාක් ඉන්නේ වයසට ගියාම hearing aids දාපු එල්ඩර්ස් ලා. ඒකට hearing aids දකින්න පුළුවන් දැන් දැකලත් ඇති ඔයාලා මේ වගේ hearing aids. මේක තියෙන්නේ කැනල් එක ඇතුලේ. මේ බලන්න ඇතුළටම ගියපු එක. ඒකට aid එක තියෙන්නේ කැනල් එකේ. ඒවට කියනවා ITC ඒවා. aid in the canal. in the canal. ITC. I in the canal. ITC. hearing aid එක කැනල් එක ඇතුලේ. කන ඇතුලේ වගේ. මේ වගේම නම් ගොඩක් ඔය පාරේ යනකොට පේන්න දැකලා ඇති. aid in the ear. in the ear. IEE. ලොකුවට පේන. කනේ වගේ. මේ කනට පිටිපස්සෙන් තියෙන එකකුත් දැකලා ඇති. මේවා hearing aids. aid behind the ear. BTE. behind the ear. hearing aid එක behind the ear තියෙනවා. එතකොට මේ වගේ මේ types තියෙනවා hearing aid types.
එතකොට අපි patient ගේ කන ක්ලීන් කරනවා වගේම hearing aid එකටත් care එකක් දෙන්න ඕනේ. care of hearing aid. එතකොට hearing aid එක කියන්නේ මේකෙත් බලන්න මේ තියෙනවා මේ පේනවත් ඇති සමහරලාට මේ පොඩි පොඩි සිදුරු වගේ මේවා තියෙනවා. එතකොට මේ wires තියෙනවා. මේ සමහර ඒ වගේ batteries තියෙනවා. මේ connections තියෙනවා. එක දේවල් තියෙනවා මේ වගේ. එතකොට අපි ඒවා වතුර දාන්නේ නැහැ. patient wash කරනකොට අනිවාර්යයෙන්ම head wash එකක් දෙනවා නම් hearing aid එක ගලවලා පැත්තකින් තියන්න ඕනේ නැත්නම් වතුර යනවා. අපි ස්පොන්ජ් බාත් දෙනවා නම් අනිවාර්යයෙන්ම hearing aid එක ගලවලා පැත්තකින් තියන්න ඕනේ. ඒකට වතුර යවන්නේ නැහැ. අපි soft cloth එකකින් පිහදනවා විතරයි කරන්නේ hearing aid එකට. මේකට වතුර ගියොත් එහෙම circuit එක upset වෙනවා. manufacturers ලගේ instruction කියවන්න ඕනේ. එතකොට aid එක clean කරන්න ඕනේ soft cloth එකකින් විතරයි. ඊළඟට අපි hearing aid එක දාගෙන patients ලට hair spray, perfume ඒවා spray කරන්නේ නැහැ. ඒවා spray කරොත් එහෙම ඒවා spray ගිහිල්ලා අර මේ oil වගේ අර පොඩි තියෙන මේ තියෙන openings, residues මේ ගිහිල්ලා block වෙනවා. So avoid use of hairspray and perfume while wearing hearing aid. The residue from the spray causes to aid to become oily and greasy. එතකොට ඒව block වෙන්න බලන්න. Do not submerge in water. Routinely check cord and tubing. ඒකේ cords තියෙනවා, tubes තියෙනවා ඒවා check කරන්න ඕනි. For cracking and poor connections. දැන් අපි කතා කරලා බලන්න ඕනේ යාන් connections හොඳට තියෙනවද කියලා. ඒකේ සමහර වෙලාවට සද්දයක් එනවා නිකන් අර රේඩියෝ එකක් ඔන් කරනකොට එනවා අර මේ channel එක ටියුන් වෙලා නැත්තම් අන්න ඒ වගේ සද්දයක් එනවා නම් ඒ කියන්නේ ඒක poor connection එකක්. එළියටත් එක්ක සද්දය එනවා නම් ඒක poor connection එකක්. patient හරියට ඇහෙන්නේ නැහැ. ටියුන් වෙච්ච නැති රේඩියෝස් වගේ. සද්දෙට එනවා. ඒක patient එක හරියම discomfort එකක් ඒක අපිටත් ඇහෙනවා. බලන්න ඕනේ. එතකොට ඒකේ hearing aid එක මොන හරි dysfunction එකක් තියෙනවා. ඒක පෙන්වන්න ඕනේ patient. කොට nasal care එකට කලින් එච්චරයි තියෙන්නේ අපිට ear care එක ගැන. eye care, ear care ගැන පොඩි දේවල් හැබැයි මේවා පොඩි දේවල් MCQs වලට අහලා තිබුණා. Then nasal care. Nasal care, the patient usually removes secretions from the nose by gently blowing into soft tissue. දැන් nasal care කරන්න යද්දී අපිට හම්බෙන්නේ nasal block වෙච්ච patients ලට තමයි ඔය nasal care කරන්න වෙන්නේ. එහෙම නැත්නම් normal healthy person කෙනෙක් නම් nasal care කරන්න දෙයක් නෑ. අපි skin එක වටේට sponge කරනවා විතරයි. canal එක nasal nostrils ඇතුලේ clean කරන්න දෙයක් නෑ හැමදාම daily. එතකොට මේ nasal care දෙන්න වෙන්නේ nostrils අපේ නාය ඇතුලේ secretion තියෙනවා නම් block වෙලා තියෙනවා නම් එහෙම අයට. ඒකට secretion පිළිලා නාය block වෙලා තියෙනවා නම් අපි යාලට කියන්නේ අර blow කරන්න එපා කියනවා high එක. මේකට කියනවා harsh blowing කියලා. Harsh blowing that fierce pressure is capable of injuring the eardrum. Harsh blowing කියන්නේ තදට නාය සූරන්නේ. නාය block වෙච්ච නාය සූරනවා පහළට blow කරනවා. ඒක මේ වටේට වැහෙන සද්දකින් හයියෙන් කරන්න හොඳ නැහැ. එතකොට වෙන්නේ ඒක ලොකු ප්‍රෙෂර් එකක් ear drum එක නහයේ තියෙනවා තව සිනිදු සයිලස් තර ඒවට ඩැමේජ් වෙලා බ්ලීඩ් වෙන්න පුළුවන්.
The eardrum, nasal mucosa, and even sensitive eye structures can be damaged. Bleeding is a sign of harsh blowing. So, if the patient is having thick mucus secretion, you can ask, drink plenty of fluids. වතුර ගොඩාක් බොන්න කියන්නේ ඒකයි. ගොඩක්. එතකොට මේ තද වෙලා තියෙන mucus බුරුල් වෙනවා. Drink plenty of fluids. Fluids නම් ඉතින් warm වෙන්න ඕනේ. Warm fluids. Use a saline nasal spray. ඊටත් අමතරව saline nasal spray පාවිච්චි කරන්නත් පුළුවන්. තද වෙලා තියෙන secretion බුරුල් කරන්න. Then you can use inhale steam. Steam inhalation පාවිච්චි කරන්නත් පුළුවන් මේ thick වෙලා තියෙනවා නම් mucus සෙම තද වෙලා තියෙනවා නම් බුරුල් කරන්න. So if the patient is unable to remove nasal secretion, ඒ ක්‍රම වලිනුත් අයින් කරන්න අමාරුයි නම් අපිට පුළුවන් help කරන්න patient help by using wet washcloth or cotton tip applicator moistening water or saline. අපිට clean cloth එකක් අරගෙන nostrils ඇතුළට දාලා clean කරන්න පුළුවන්. හැබැයි ඒක වෙන්න ඕනි නහය කෙලවර දිගට තමයි අපි දාන්න ඕනේ. ඊට එහාට තල්ලු කරන්නේ නැහැ. Never insert the applicator beyond the length of the cotton tip. එතකොට මේ වගේ patients ලට අමතරව තව tubes දාපු patients ලා ඉන්නවා. එයාලට කියනවා NG tube, nasogastric tube. nutrition වලටත් කියලා දෙන්න. ඉතින් මේවා enteral feeding කරනකොට අර NG tube feeding කරන අයට නහයෙන් තමයි feeding tube එක දාන්නේ මුඩට. ඊළඟට ICU එකේ ඔය ventilators වලට high කරලා ඉන්න patients අර දාලා තිනවා endotracheal tubes. මේ වගේවත් නහයට සම්බන්ධ වෙලා tubes තියෙනවා. ඒකට මේ tubes සම්බන්ධ වෙලා තිනකොට ඒව නහයත් එක්ක සම්බන්ධ කරලා තිනකොට tape එකකින් තමයි අලවලා තියෙන්නේ. නහයට tape දාලා තමයි tube එක රඳවලා තියෙන්නේ. එතකොට ඒ tape දාලා තිනකොට බලන්න ඕනේ මේ tape දාපු තැන skin එක damage වෙන්න පුළුවන්. ඒ නිසා අපි දවස් ගානේ බලන්න ඕනේ එතන skin එකට මොන හරි ප්‍රශ්නද. අපි මේ tube දාපු තැන ප්ලාස්ටික් එක check කරලා තැන ප්ලාස්ටික් මාරු කරන්න ඕනේ දවස් ගානේ rotate කර කර පැත්ත මාරු කර කර දාන්න ඕනේ. ඒව ගැන ස්පෙෂලි කන්සර්න් කරන්න ඕනේ ඔය bedridden patients. excessive nasal secretion තියෙනවා නම් අපි suction machine එක පාවිච්චි කරලා suck out කරන්න පුළුවන්. suction tubes වල. මෙන්න මේ වගේ tube එකක් අරගෙන නහයට දාලා මේව secretion suction කරලා එළියට ගන්න. ඊට අමතරව තව මේ පොඩි බබාලගේ වගේ මේ පාවිච්චි කරනවා මේකට කියන ඇස්පිරේටර් එක කියලා. මේ බල්බ් එකට ප්‍රෙෂර් කරනකොට මේක ඇදීලා එනවා ඇතුළේ තියෙන secretion. ඇස්පිරේටර්. චූටි බබාලගේ නහය සුද්ධ කරන්න ගන්න මේකට. ඒ වයසක අයටත් පාවිච්චි කරන්න පුළුවන් තනියම කරගන්න බැරි නම්. ඇස්පිරේටර්. එහෙමත් කරන්න බැරි නම් ප්‍රැක්ටිෂනර්ස්ලා කරනවා මේවා අපි ගෙවල් වල කරන්න යන්නේ ඉරිගේෂන් කරනවා. ෆ්ලෂ් කරලා ලොක් එක අයින් කරනවා ඉරිගේෂන් කරනවා. මේ ඉරිගේෂන් අපි කරන්න යන්නේ නැහැ. ඒක ප්‍රැක්ටිස් වෙච්ච අය කරන්නේ. ඇස්පිරේට් එක නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් චූටි බබාලා ඉන්න අම්මලාට උනත් මේව පාවිච්චි කරනවා මේ නහය සෙම තද වෙලා තියෙනවා නම් මේකෙන් ඇදලා ගන්න. මේ suction tubes පාවිච්චි කරන එක ප්‍රැක්ටිස් කරපු අය තමයි කරන්නේ.
ඒ ටික තමයි අපිට eye care, ear care and nasal care ගැන කතා කරන්න තියෙනවා. එතකොට අපි body care එකේදී skin care එක ඔක්කොම cover කරලා තියෙනවා. eye care, ear care, nasal care, skin එකේ top to bottom clean කරන හැටි කියලා දුන්නා sponge bath එකේ. back care කියලා දුන්නා, perineal care කියලා දුන්නා, foot and nail care. දැන් patient කෙනෙක් clean කරගන්න ගන්න. body care. hygiene part එකේ ගොඩාක් දුරට මේ theory part එකේ තවත් පොඩි topics දෙකක් විතරයි තියෙන්නේ. ගොඩාක් දේවල් complete hygiene වල. කොට ඊළඟ දවසේ lectures තියෙනකොට මේ එයා care and තව තියෙනවා topics දෙකක් විතර මේක complete කරන්න. ඒ ටික complete කරාම ඔයාලට මේ මම share කරන්න past papers ටිකක් ඒකේ ඔයාලා hygiene වලට අදාළ MCQs ටික practice කරන්න. ඊළඟට ඒකේ තියෙනවා නම් nutrition කරපු ටික ඒවා කියවලා බලලා ඒවා ටික කරගන්න. දැන් මාස 3 යනකම් ඉන්න එපා. එදාට ඒවා කියවලා බලන්න. communication ඉවර වුණා. ඒකේ ටිකක් පුළුවන් කරන්න. මම එක්කෙනෙකුට මම share කරන්න මොකද common group එකට මේ දැම්ම papers දාන්න බෑ මේ බලයි ඊට පස්සේ theory ටික ඉවර කරාද කියලා. කවුරු හරි මන්ට දෙන්න ඕනේ නමක්. කවුද දැන් group එකේ මේ monitor? විශාල් ඉන්නේ. කවුද? විශාල්. විශාල්. විලාස්. අද monitor absent ද? විලාස් නේද? ඔව් මිස් absent. එහෙනම් මම papers share කරන්න විලාස්ට හොඳද? විලාස්ගෙන් ඔයාලාට group එකට දාගන්න කියන්නේ. Okay මිස්. ඒක මේ module එක ඉවරනාම share කරන්න assignment එකකුත් තියෙනවා දාන්න. assignment එකට සති දෙකකට පස්සේ මට ගෙනත් දෙන්න මේ campus එකට. චිත්‍ර මැඩම් මොන හරි assignment ඔයාලට දුන්නද? ඔව්. අර මේ anatomy එහෙම ඔව් මිස් එකක් දීලා තියෙනවා. ඒකත් එනකොට අරන් එන්න. එතකොට ආපහු බලලා ඔයාලට ඊළඟ සති දෙක ඇතුළත ආපහු දෙනවා. ඒ assignment ඔක්කොම ළඟ තියාගන්න. correction කරාට පස්සේ. Okay මිස්. හරි නේද? අපි එහෙනම් අදට class එක නවත්තමු. Wednesday ඉරේෂා මිස් කිව්වා කවුරු හරි දෙන්නෙක් කරලා නැහැ නේද මේ presentation. අන්නේ දෙන්නට ready වෙලා ඉන්න කිව්වා. දෙන්නෙක් group දෙකක්ද? group තිබ්බා මිස් මට මතක හැටියට 3ක්ද 4ක්ද? කරපු නැති අය කරපු නැති කට්ටිය මිස් මේ group තිබ්බා මට මතක හැටියට. මේ මිස් කිව්වා ඊළඟ දවසේ ගන්නවා කියලා බදාදට. අනිවාර්යයෙන්ම එදාට නම් මේ participate කරන්න ඕනේ එදා කරපු නැති අය. එතකොට මේ අපිට nutrition module එක ඉවර කරන්න ඕනේ එදාට. මේ එක group එකක් විනාඩි 20ක් ගන්න එක්කෙනා විනාඩි 20ක් ගන්න නැතුව. එතකොට නැත්තම් අපිට complete කරගන්න time මදි වෙයි. පොඩි මේ presentation කරාම හරි. තව යාට topic එක ඉතුරුත් වුණා කොහොම මොකක් හරි lesson එකේ allergy food allergy එකේ තව ටිකක් ඉතුරුත් වුණා කො ඒ ටිකක් කරන්න තියෙනවා. Wednesday එතකොට ready වෙලා ඉන්න ඒකට. තව revision එකක් පුළුවන් නම් කරලා දෙයි එදාට time එක ඉතුරු වෙනවා. හරි නේද? අපි එහෙනම් අද class එක නවත්තමු. Good night. Good night miss. Good night, miss. Good night.